can see dullness before it envelops you, and you can take another path. සීන මිද්දයත් එක්ක උනත් අපි ගනුදෙනු කරනකොට ඔබට දකින්න පුළුවන් වෙනත් මාවතක්. Mindfulness is very strong and powerful. You can walk through the jungle of the defilements without tripping over or without getting lost. මේකත් එක්ක මේ විශේෂයෙන්ම නිදිමත ස්වභාවයත් අලසකමත් දෙකම ජයග්‍රහණය කරලා කොච්චර කෙලෙස් තිබුණත් කෙලෙස් කැලය මැදින් කෙලෙස් වනය මැදින් කිසිම බාධකයක් නැතිව අතරමඟ වෙන්නේ නැතිව ඔබට පුළුවන් වෙනවා ඉදිරියට ඇවිදගෙන යන්න. Which is why the mindfulness, once is established, makes meditation very easy. ඒ නිසායි මේ සිහිය කියන එක හොඳටම දියුණු වුණාට පස්සේ භාවනාව පහසු එකක් බවට පත් වෙන්නේ. But as you all know, the trouble is establishing and developing that mindfulness to begin with. විශේෂයෙන්ම ආරම්භ කිරීම සඳහා මේ සිහිය කියන එක ව්‍යාප්ත කිරීම ආරම්භ කිරීම පවත්වාගෙන යෑමයි අපි ඔක්කොම දන්න විදියට අපහසුම දේ. And one thing I mentioned last night, I'm going to repeat again. ඊරෑ කියපු දේ ආපහු මම මේ වෙලාවේ නැවතත් කියන්න යන්නේ. That the cause for the strength of mindfulness is stillness. මේ සිහියට හේතුව වෙන්නේ නිශ්චලතාවය. And its enemy is the lack of sense restraint. ඒකේ සතුර වෙන්නේ මේ ශක්තිය නැතිකම මේ මානසිකව. So if one indulges in the senses, not just with seeing beautiful sights or hearing beautiful sounds, but indulges even kama vitaka, in fantasizing, in dreaming, in planning, in remembering, you are taking away the energy from your mindfulness. විශේෂයෙන්ම මෙතනදී දේශනා කරන්නේ සෙන්සස් වල එක එක සංවේදනවල ඔබ සුවය හොයාගෙන ගියොතින් ඔබට නැති වෙන්නේ මනසේ මේ සිහිය පවත්වා ගැනීමෙන් උත්පාදනය වෙන ශක්තිය අඩුවීම. ඒ නිසා නිතරම සිටීම නිතරම රසවත් දේවල් හොය යෑම කියන මේ ඔක්කොගෙම ඔබ ටික ටික ඈත් විය යුතුයි. So if you practice indriya samvara, the restraint of the senses, including the restraint of the mental faculty of thinking, විශේෂයෙන්ම ඔබ පුහුණු වෙනවා නම් ඉන්ද්‍රිය සංවරය ඒ කියන්නේ මානසිකව ඔබ ඇති කර ගන්නා වූ සිහිය තුලින් ඇතිවෙනා වූ ශක්තිමත් භාවය විශේෂයෙන්ම මේ වෙනත් සංවේදන ඉන්ද්‍රිය වලින් ලබා ගන්නා වූ අරමුණු පිළිබඳව ඔබ බොහොම සංයමයකට පත් වෙනවා නම් you will find that your mindfulness does actually increase. සංවරත්වය තුලින් ඔබට තේරෙන්න ගන්නවා ඔබේ සිහිය එන්න දියුණු වෙනවා කියලා. And it becomes powerful enough to be able to see your way through the obstacles of meditation. ඔබට එතකොට ඒ ශක්තිය තුලින් ඔබට මනස ශක්තිමත් කර ගැනීම තුලින් සිහිය හරහා ඔබට හැකියාවක් ලැබෙනවා ඔබේ බාධාවන් හඳුනාගෙන භාවනාවේ ඉදිරියට යන්නට. And gain very peaceful and blissful states. සහ බොහොම සුවදායි ඊටමත් ආශාවාද ජනක පියවරන් වලට තත්වයන් වලට එන්නට ඔබට හැකියාව ලැබෙන්නේ එතකොටයි. So restrain your minds, restrain your senses. ඔබ මනස යම් යම් දේවල් වලින් වළක්වන්නට නම් ඒ සංවේදන වළක්වන්න අවශ්‍යයි. Talk little and just no need to go looking around for things. ටිකක් කතා කරන්න. ඒ වගේම එක එක දේවල් හොයා ඇවිදින්නට අවශ්‍ය වන්නේ නැහැ. Just keep the mind inside. And then you will find if you talk little, you restrain the senses, your mindfulness increases and your meditation gets much easier. විශේෂයෙන්ම ඔබ ටිකක් කතා කරලා ඊටමත් මනස ඇතුළෙම පවත්වාගෙන යනකොට ඔබට තේරෙන්න ගන්නවා ඔබේ සිහියත් දියුණු වෙනවා භාවනාවත් දියුණු වෙගෙන යනවා කියලා. Especially for the lay people on this retreat. විශේෂයෙන්ම ගිහි පින්වතුන්ට මේ භාවනා පුහුණුවේ ඉන්න
talking, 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 talking කොයි වෙලේත් කතා කරනවා. with each other means that when you close your eyes, you'll be talking to yourself, which is ඒකෙන් අදහස් වෙන්නේ ඔබ ඇස් දෙක පියාගත්තම ඔබ ඇතුලේ ඔබටම කතා කරගෙනත් යනවා කියන එකයි. called the wandering mind. ඒකට කියන්නේ එහි මෙහි ඇවිදින මනස කියලා. If you can maintain the silence outside, so you don't talk to people, ඔබට පුළුවන් නම් බාහිර නිශ්ශබ්දතාවය ආරක්ෂා කරගෙන ඉන්න. ඒ කියන්නේ ඔබ කාටවත් කතා කරන්නේ නැහැ. you find it's much easier to keep silence inside when you start meditating. එතකොට ඔබට තේරෙනවා ඔබ භාවනාව පටන් ගන්නකොට ඇතුළත කතාව නතර කරගෙන නිහඬව සිටීම වඩාත් පහසුයි කියලා. හේතුව ඔබ එළියේ බාහිරව කතාව නතර කරලා තියෙන නිසා. So when somebody talks to you on this retreat, there's no need to reply. ඒ හින්දා මේ භාවනා පුහුණුවේදී කවුරු හරි ඔබට කතා කරනවා නම් අවශ්‍යතාවයක් නැහැ ඒගොල්ලන්ට පිළිතුරක් දෙන්න. Just take your finger and put it in front of your mouth and go. ඒ හින්දා ඔබේ මැදැඟිල්ල අරගෙන මේ මුඛය ඉදිරියෙන් තියලා කියලා කියන්න. එතකොට මේගොල්ල නිශ්ශබ්ද වෙනවා. And if there's any person on this retreat who talks too much, who has a big problem, we usually can go into the town and buy some tape which we can put around their mouth. මේ භාවනා පුහුණුවේ කවුරු හරි කෙනෙක් ඉන්නවනම් ගොඩාක් කතා කරගෙන යන කාට හරි පුළුවන් ටවුන් එකට ගිහිල්ලා ටේප් එකක් අරගෙන සෙලෝ ටේප් එකක් අරගෙන කට වැහෙනකන් අලවන්න. Just like they do in the movies, so they can't speak at all. හරියට චිත්‍රපටිවල කරනවා වගේ ඒගොල්ලන්ට කොහෙත්ම කතා කරන්න එතකොට බැරි වෙනවා. Because without that sense restraint and restraint of speech, the mindfulness gets very, very weak. ඒ සංවේදනවලට යන මනසත් එක්ක ඔබේ සිහිය හරිම දුර්වල වේගෙන යන බව ඔබ තේරුම් ගන්න ඕනේ. So to be able to get beautiful meditations, it's not just what you do once you sit down on your cushion. ඇත්තටම හොඳ භාවනාවක් ඔබට ලබා ගන්නට නම් ඒ කියන්නේ ඔබ මේ කුෂන් එකක් උඩ ඉඳගෙන ඉඳීමම නෙමෙයි ඔබ කල යුත්තේ. It's not just what you do when you start on your walking meditation path. විශේෂයෙන්ම ඔබ සක්මන් භාවනාවේදී ඇවිදින අවස්ථාවේදී කරන දේ විතරක් නෙමෙයි භාවනාව කියලා කියන්නේ. It all begins a long time before. ඒ ඔක්කොම පටන් ගන්නෙ බොහොම කාලයකට පෙරයි. In your sense restraint and also your keeping of your precepts. විශේෂයෙන්ම ඔබ ඔබේ සංවරතාවය ශක්තිමත් කරගන්න තරමට සහ සීලය ආරක්ෂා කරගෙන පවත්වාගෙන යන මට්ටමටයි ඔබේ භාවනාවේ ආරම්භය කියලා කියන්නේ. For once that mindfulness is strong, then you can make use of it in many ways. සිහිය කියන එක ශක්තිමත් වුණාට පස්සේ ඔබට පුළුවන් ඒක විවිධ ආකාරයෙන් භාවිත කරන්නට. And the thing I wanted to point out this morning is what I called programming your mindfulness. ඒ හින්දා මේ උදෑසන දේශනාවේදී මම අද විශේෂයෙන්ම කියන්න යන්නේ ඒකේ අදහස තමයි programming mindfulness. මනස සැලසුම් කරණය. I use the word programming from modern speech, comparing computers. මම මේ programming කියන වචනය මේ දැනට තියෙන modern කතාවේ තියෙන වචනයක් විදිහටයි පාවිච්චි කරන්නේ. විශේෂයෙන් computer languages වල මේ programming කියන එක භාවිත වෙනවා. Where you put a program into your computer and then the computer will act accordingly. ඔබ මේ program එකක් computer එකට දැම්මට පස්සේ computer එක ඒ කියන විදිහට වැඩ කරන්න ගන්නවා. In very much the same way you can program your mind. අන්න ඒ ආකාරයටම ඔබට පුළුවන් ඔබේ මනසත් program කරන්න. To avoid potential hindrances. ඒ කියන්නේ විශේෂයෙන්ම විවිධ සාමාන්‍ය
කෙලෙස් වළක්වන්නට ඔබට මෙහෙම කරන්න පුළුවන්. For those of you who still have problem with sloth and torpor, විශේෂයෙන්ම තවමත් තීන මිද්‍යත් සමග නිදිමත ගතියත් එක්ක ප්‍රශ්නවල පැටලලා ඉන්න අයට with dullness of the mind, or with, විශේෂයෙන් අලසකමත් එක්ක සහ නිදිමත ගතියත් එක්ක you can try this little technique. ඔබට පුළුවන් මේ පුංචි උපක්‍රමය පාවිච්චි කරන්න. This is one of the first examples of what I mean by programming your mindfulness. මං අදහස් කරන විදියට මේ මනස කළමනාකරණය, සකසුරුවම් කිරීම, සැලසුම් කිරීම කියන එකෙන් මං අදහස් කරන මෙන්න මේක තමයි පළවෙනිම දේ. It's something I call the simile of the snake. මේකට මං කියන්නේ සර්පයාගේ උපමාව කියලා. This is not the simile of the snake in the famous sutra in the Majjhima Nikaya. මජ්ක්‍ධිම නිකායේ ප්‍රසිද්ධ උපමාව නෙමෙයි මම මේ සර්පයා ගැන තියෙන උපමාව නෙමෙයි මම මේ කියන්නේ. This is my own simile. මේක මගේම උපමාවක්. In the early years as a monk in northeast Thailand, ඊසාන දිග තායිලන්තේ මගේ මුල් කාලේ පැවිදි ජීවිතයේදී we used to be able to wear sandals, but we didn't have any. අපි පුරුදු වෙලා හිටියා සෙරෙප්පු දාන්න, ඒ වුණාට අපිට එකක්වත් තිබුණේ නැහැ. We were able to use flashlights, but we didn't have any batteries. අපිට හැකියාව තිබුණා ටෝච් වගේ පාවිච්චි කරන්න, අපිට ඒවට බැටරි තිබුණේ නැහැ. And we would have our evening meeting, and after the meeting was finished, I would have to walk back to my kuti, my hut, maybe 500, 600 meters away. හවස රැස්වීමෙන් පසුව අපිට මට යන්න තිබුණා මගේ කුටියට මීටර 600ක් 700ක් විතර ඈතින් තිබිච්ච සෙරෙප්පු මුකුත් නැතිව through the jungle path. කැලේ මැදින්. And there were many snakes in that jungle. ඒ කැලේ බොහෝ සර්පයෝ හිටියා. And there were many scorpions, centipedes. Actually, the centipedes hurt more than snake bite. විශේෂයෙන්ම ගෝනුස්සොත් පත්තෑයොත් ඒ කැලේ හිටියා. මේ පත්තෑයෝ එහෙම සර්පයෝ කෑවට වඩා දරුණුයි. And also many biting ants. ඒ වගේම විසකුරු කෘමියෝ කූඹි ජාතිත් හිටිය දරුණු. And I had to walk in the dark through that jungle to avoid those snakes. ඒ වගේම මට ඒ කැලේ මැදින් මගේ කුටියට යන්න තිබුණා ඒ සියලුම සර්පයෝ එහෙම වළක්වමින්. Because I had seen the snakes many times. මම සර්පයෝ බොහෝ අවස්ථාවලදී දැකලා තිබුණු නිසා I knew they came out at night. They would be there in the jungle somewhere. ඒ හින්දා මම දැනගෙන හිටියේ ඒගොල්ල රාත්‍රියේදී එළියට එන බවත් ඒ වගේම කොහේ හරි මේ කැලේ ඉන්නත් පුළුවන් කියලා. I was very wary of those snakes. මම බොහෝම බයටපත් වෙලා හිටියේ ඒ සර්පයෝ ගැන. So I was always on the lookout for them. මම ඒ හින්දා බොහෝම අවධානයෙන්ුයි හිටියේ. And even though I was walking either by moonlight or just by starlight, මම ඒත් හඳ එළියේ හෝ තරු එළියේ ඇවිදගෙන ගියත් if ever I saw a dark shape across the path, කිසියම් අඳුරු මොනවා හරි දෙයක් දැක්ක ගමන්ම ඒ මාර්ගයේ මැද තියෙනකොට I would see it very quickly. මම ඒක ඉතාම ඉක්මනින් හඳුනගත්තා. I was on the lookout for snakes. And I'd either jump over it or go by a different route. මොකද මං සර්පයෝ පිළිබඳව බලාපොරොත්තු වෙන්නේ, කියන්නේ සර්පයෝ පිළිබඳව අවධානයෙන්ුයි මම යන්නේ. සමහර විට මං ඒක උඩින් පනිනවා. එහෙම නැත්නම් ඒක වළක්වලා මම ගමන් කරනවා. Which meant, even though I had no sandals or slippers, no flashlight, I never got bitten. ඒකෙන් අදහස් වෙන්නේ මට සෙරෙප්පුත් නැතිව, ටෝච් එකක්වත් නැතුව, මොකක්වත් නැතුව මං ගියත් මම කවදාවත් සර්පයන්ට ගොදුරුනේ නැහැ. And I use that for my meditation as a simile. මං ඒක භාවිත කරනවා භාවනාවේදී උපමාවක් විදියට. Each one of you has got some of your favorite hindrances
the hindrances which seem always to stop you progressing on the path of meditation. ඔබ හැම දෙනෙක්ටම විවිධාකාරයේ නීවරණ බාධක තියෙනවා මේ භාවනාවේදී ඒවා බාධා වෙනවා ඔබේ භාවනාවේ දියුණුවට. Whichever is your most common nivarana hindrance, call that your snake. So when you start meditation, it's as if that hindrance is waiting for you somewhere on the path you're about to take. ඔබ භාවනාව පටන් ගන්නකොටම ඔබ හඳුන ගන්නවා ඒ නීවරණය කියන සර්පයව ඔබ භාවනා කරගෙන ඉදිරියට යනකොට ඔබ දන්නවා ඒ සර්පයා කොහේ හරි ඉන්නවා කියලා. And you warn yourself. Say, for example, it's dullness. Dullness is waiting for me somewhere along the path of meditation. ඔබ හොඳට හඳුන ගන්නවා උදාහරණයක් විදියට අලසකම කියන එක. ඒක ඔබේ භාවනා මාර්ගයේ බාධාවක් වෙමින් ඉදිරියේ තියෙනවා කියලා ඔබටම අවවාදයක් දී ගන්නවා. I have to be on the lookout for it. මම හොඳට ඒ පිළිබඳව අවධානයෙන්ුයි ඉන්නේ කියලා. I have to be cautious. So if I see anything which looks like dullness just ahead of me, I will go by another path, or I'll take other action to evade it. විශේෂයෙන්ම විශේෂයෙන් අලසකම් වගේ දෙයක් ඉස්සෙල්ලාම ඒ ආසන්න දෙයක් වගේ දකින්නකොටත් මම ඒක තේරුම් අරගෙන ඒක වළක්වලා යනවා. එහෙම නැත්නම් වෙනත් මාර්ගයකින් යන්න මම උත්සාහ කරනවා. ඔබටම විශේෂයෙන්ම අවවාදයක් දීගෙනයි තියෙන්නේ. This is called programming your mindfulness. මේකට කියනවා ඔබේ මනස සැලසුම්කරණය කියලා. Instructing your mindfulness to be aware, on the lookout for a danger in your meditation. ඔබේ මනසට උපදෙස් දීම මොකක් හරි අවදානම් දෙයක් තියෙනකොට හොඳට දැනගන්නට. ඒකයි මේ සැලසුම්කරණය. And if you do that at the beginning of your meditation, to tell yourself, I've got dull too many times, it's my biggest obstacle, I'm going to be on the lookout for dullness. ඔබේ භාවනාව ආරම්භයේදීම ඔබට මේක කියනවා නම් ඔව් මට දැන් අලසකම භාවනාවේ බොහෝ වෙලාවට තිබිලා තියෙනවා මම ඒක හොඳට බලන්නයි යන්නේ. Throughout this whole meditation, then just like me walking on the paths, I could see the snakes before they could bite me. අන්න මම අර සර්පයා මාව කණ්ඩ කලින් දැක්කා වගේ ඔබටත් පුළුවන් වෙනවා අලසකම දකින්න ඔබට ඒ අලසකම දැනෙන්න කලින්. You'll be able to see your dullness before it overwhelms you. And you can take a different path. එහෙම වුණාම ඔබට පුළුවන් වෙනත් මාර්ගයක් අනුගමනය කරන්න. That's one example called programming your mindfulness. ඒක එක උදාහරණයක් සැලසුම් කිරීම කියලා. මේ මනස සැලසුම් කිරීමේ සම්බන්ධව. If it is restlessness, which comes up, as many people have told me, that when the breath becomes very peaceful, but no piti sukha yet, the breath is very peaceful, so the mindfulness is not that strong to keep up with the subtle object of a subtle breath. විශේෂයෙන්ම මේක නොසන්සුන්තාවය වෙන්නත් පුළුවන්. බොහෝ අය මට ඇවිල්ලා කියනවා ඔබේ හුස්ම රැල්ල බොහෝම සියුම් බවට පත් වෙනකොට ඒ තවම ප්‍රීති සුවය කියන එක ඔබට දැනෙන්නේ නැහැ. ඒක බොහෝම සියුම් බවට පත් උනත්. Sometimes your mind wanders off. You've seen that many times. සමහර වෙලාවට හිත ඈතට දුවලා යනවා. ඔබ ඒක බොහෝ වෙලාව අත්දකිනවා. It's your snake waiting on the path to bite you. ඒ තමයි ඔබේ සර්පයා ඔබව දෂ්ට කරන්නට මාර්ගයේ බලාගෙන ඉන්න. So you tell yourself at the beginning of the meditation, when my breath becomes subtle, I will not start wandering off into thoughts. ඔබ එතකොට මුලින්ම භාවනාවේදී කියනවා මගේ හුස්ම රැල්ල සියුම් බවට පත් වෙනකොට මම එළියට යන මගේ මනස එළියට දුවනවා කියන සර්පයව හඳුනා ගන්නවා කියලා. You tell yourself that. And you'll find when your breath becomes subtle,
that program begins to work. අන්න ඔබට මේක කියලා ඔබ භාවනා කරගෙන ගිහිල්ලා හුස්ම රැල්ල සියුම් වෙනකොට අර ප්‍රෝග්‍රෑම් එක වැඩ කරන්න පටන් ගන්නවා ඔබට තේරෙයි. You begin to be on the lookout for that first movement of wandering thought. ඔබ දැන් මුල්ම චලනය මනස ඇවිදින්න සිතුවිල්ලක් එනකොටම ඒක හඳුනා ගන්නට බලාගෙනයි ඉන්නේ. So you catch it එක සැරේම ඔබේ සිතුවිල්ල අල්ල ගන්නවා. before it takes you too far along the journey of thinking and away from real mindfulness. විශේෂයෙන් මේක බොහෝ දුරක් ඔබව අරගෙන යන්නට කලින් අල්ල ගන්නවා. එතනින් ඔබට නතර කරගන්න පුළුවන්. Mindfulness can be programmed. සිහිය පුළුවන් මේ විදියට සැලසුම් කරණයට පත් කරන්න. For those of you who haven't experimented with programming mindfulness yet, තවමත් කිසිම අත්දැකීමක් මේ මනස සැලසුම් කරණය පිළිබඳව නැති ඇත්තන්ට a little exercise which will give you a lot of confidence මං පුංචි ව්‍යායාමයක් දෙන්නම් අභ්‍යාසයක් ඒකෙන් ඔබට බොහෝ විශ්වාසයක් ඇති කරගන්න පුළුවන්. this programming of mindfulness actually works. It's a little exercise of telling yourself when you're going to wake up in the morning. මේක කුඩා ව්‍යායාමයක් අභ්‍යාසයක් ඔබටම සත්‍ය වශයෙන්ම මේ මනස සැලසුම් කරන්නේ කියන එක තේරුම් ගන්නට ඔබ උදේ අවදි වීම සම්බන්ධව ඔබට පුළුවන් මේක ක්‍රියාත්මක කරලා බලන්න. I think most of you have got little watches or clocks, have you? මම හිතන්නේ බොහෝ දෙනෙක් තියෙනවා ඔබ ළඟ පුංචි ඔරලෝසුවක්. Tomorrow morning, I'm not sure what time you want to wake up. හෙට උදේ මම දන්නේ නැහැ ඔබට කුමන වෙලාවකද අවදි වෙන්න ඕන කියලා. Say, no, it is, say 4:30. අපි කියමු 4:00 කියලා. No, when somebody rings the bell. Tell yourself when you go to sleep tonight, I will wake up at 4:25. ඔබේ මනසට ඔබ කියන්න නිින්දට යන වෙලාවට මම 4:25ට අවදි වෙනවා කියලා. I will wake up at 4:25. මං 4:25ට අවදි වෙනවා. I will wake up at 4:25. මං 4:25ට අවදි වෙනවා. Repeat it to yourself 3 times. ඔබ ඔබටම 3 වතාවක් ඒක කියන්න. With as much mindfulness as you possibly can generate. හොඳම සිහියෙන් ඔබට ඒ වෙලාවේ ඇති කරගන්න පුළුවන් හොඳම සිහියෙන් ඔබ ඒක කියන්න ඕන. So you listen attentively and carefully to those instructions. ඔබ ඊටාම අවධානයෙන් ඊටාමත් පරිස්සමින් ඒ උපදේශ වලට ඇහුම්කම් දෙනවා. Then forget about it. Let it go ඒක එකලා අමතක කරලා දානවා. ඔහේ යන්න දෙනවා. and go to sleep. ඒකල නිින්දට යනවා. And you will find you'll wake up in the morning. You'll open your eyes not knowing what time it is. අන්න එතකොට ඔබ උදේ අවදි වෙනවා. ඔබ S2 කැරලා බලනවා ඇත්තටම දන්නේ නැහැ මොන වෙලාවද කියලා. Look at your clock and there will be 1 or 2 minutes either side of 4:25. ඔබ ඔරලෝසුව දිහා බලනවා සමහර විට 4:25ට චුට්ටක් විනාඩියකට වගේ කලින් වෙන්න පුළුවන් ඔබ අවදි වෙලා තියෙන්නේ. The mind or the brain somehow can store this information and it can know what the time is even though you're in sleep. ඔබ නිින්ද හිටියත් ඔබේ මොළයට පුළුවන් වෙලාව පිළිබඳව තීරණ ගන්න. ඒකට හරියට උපදෙස් දීලා තිබ්බට පස්සේ. And it wakes you up just at the right time. ඒක ඔබව අවදි කරනවා හරියටම හරි වෙලාවට. I learned that at my first meditation retreat. මම ඒක ඉගෙන ගත්තා මගේ පළමුවෙනි භාවනා වැඩමුළුවේදී. So I told you about a couple of days ago when I was a student in Cambridge. මම ඔබට කිව්වා වගේ දවස් කිහිපයකට කලින් මම කේම්බ්‍රිජ් වල ශිෂ්‍යයෙක් විදියට ඉන්නකොට I was so surprised how well it worked. So much so that I can use that these days. If I have an appointment, if I have to catch an aircraft, I can tell myself, Ajahn Brahm, you must wake up at 2:30 tomorrow morning. You must wake up at 2:30. You must wake up at 2:30.
මට මේක බොහොම හොඳින් වැඩ කරලා තියෙනවා ඒ කාලෙත්. දැන් වුණත් මට ෆ්ලයිට් එක අල්ලගන්න යන්න තියෙනවා නම් විශේෂයෙන් මම කියනවා නින්දට යන්න කලින් අජයන් බ්‍රහම් අවදි වෙන්න ඕනේ 3:00ට. අජයන් බ්‍රහම් දැන් ඔබ අවදි වෙන්න ඕනේ 3:00ට. අජයන් බ්‍රහම් ඔබ අවදි වෙන්න ඕනේ 3:00ට කියලා. And I can go to bed, even not setting my alarm. මම මගේ අලාම් එක තියන්නේවත් නැතුවයි එතකොට නින්දට යන්නේ. Totally confident that around about 2:30 I'll just open my eyes and wake up. මම ඉතාමත් හොඳ විශ්වාසයකින් නින්දට යනවා. ඇත්තට මේක 2:00 හෝ ඒ කියපු වෙලාව දක්වා ගිහිල්ලා ඇවිල්ලා මව අවදි කරනවා. The mind works like that. මනසේ විදියට වැඩ කරන්නේ. Try it. උත්සාහ කරලා බලන්න. Do the exercise. මේක අභ්‍යාසයක් විදියට කරන්න. And it gives you confidence that it works. අන්න එතකොට ඔබට විශ්වාසය තියෙනවා ඒක වැඩ කරනවා කියලා. And that will also give you confidence. You can use the same technique to program your mindfulness to avoid hindrances. ඒක ඔබට ඒ විදියටම භාවිත කරන්න පුළුවන් මනස සැලසුම් කරණය කරලා ඔබේ නීවරණ වළක්වා ගැනීම සඳහාත්. එතකොට ඒ විශ්වාසය ඔබට ගොඩ නැගෙනවා. Now those are just coarse hindrances. As you go deeper into meditation, the hindrances get more subtle. And their programming of mindfulness is highly effective. විශේෂයෙන්ම ඔබ භාවනාවේ ගැඹුරට යනකොට නීවරණ තව තවත් සියුම් වෙනවා. ඒ අවස්ථාවේදී මේ මනස සැලසුම් කරන්නේ ඉතාමත්ම ප්‍රයෝජනවත් වෙනවා. In fact, it really is the only tool which can work. For example, if you have a delightful, beautiful breath and a nimitta starts to come up. ඒක ඇත්තටම වැඩ කරනවා කියලා ඔබට තේරෙන්නේ එතකොට උදාහරණයක් විදියට නිමිත්ත එන අවස්ථාවේ කියන්නේ බොහෝම beautiful breath තාම අලංකාර ලස්සන හුස්ම රැල්ලත් එක්ක ප්‍රීතිමත් හුස්ම රැල්ලත් එක්කයි ඔබ ඉන්නේ. එතකොට නිමිත්ත හට ගන්නවා. And you do the old fault of should I watch the nimitta, should I watch the breath, what should I do? ඔබ ඊට පස්සේ තීරණය කරනවා මම හුස්ම රැල්ල දිහා බලන එකද කරන්න ඕන, නිමිත්ත දිහා බලන එකද කරන්න ඕන. That disturbs the whole process. අන්න ඒක ඔබේ සියලුම ක්‍රියාවලියට බාධා වෙනවා. At this stage, it is a very subtle mind, and any interference with it will stop it progressing. මේ අවස්ථාවේදී ඔබේ මනස ඉතාමත් සියුම් කොයිම හෝ බාධාවක් වුණත් ආවතින් ඔබේ ක්‍රියාවලිය දියුණුව එතනින් නතර වෙනවා. It's really important to leave things alone the deeper you go into meditation. So the problem comes, well, I always make the same mistake. If I interfere, the meditation falls apart. If I don't interfere, it falls apart. What should I do? ඒ හින්දා ඔබ මේ සැලසුම් කරන කියන එක භාවිත කරන්න ඕන. හොඳම දේ තෝරා ගන්නට. එහෙම නොවුනොතින් ඔබ භාවනාවේ තැන් තැන් වලදී අසාර්ථක වෙන්න පුළුවන්. And the answer is programming your mindfulness. If that is the problem you have again and again and again at the beginning of your meditation, you tell yourself, when my mind starts to move from the delightful breath onto the nimitta. ඔබට තියෙන්නේ එකම ප්‍රශ්නය නම් නැවත ඔබ කරන්න ඕන ඔබේ මනස භාවනාව ආරම්භ කරන්නට කලින් පණිවිඩයක් දෙන්න. නිමිත්ත මතුවෙන අවස්ථාව ප්‍රීතිමත් හුස්ම රැල්ලෙන් පසුව එනකොට I won't interfere. මම I'll let මැදිහත් the වෙන්නේ mind නැහැ. choose whether මම මනසටම තෝරා ගන්න දෙනවා කොමක්ද හොඳ it කියලා. wants to see the light or see the breath. ඒ ආලෝකය දකින්නවද හුස්ම රැල්ල බලනවද කියලා. When I get to that point, when the delightful breath starts to turn into a nimitta, මම මේ අවස්ථාවට එනකොට ඒ කියන්නේ ප්‍රීතිමත් හුස්ම රැල්ල නිමිත්ත දක්වා නිමිත්ත ආලෝකයට එනකොට I won't choose. I will let the mind choose. මම තෝරන එකක් නෑ මම මනසටම තෝරගන්න දෙනවා. You repeat these things to yourself 3 times, ඔබ ඔබටම මේක 3 වතාවක් කියා ගන්නවා. and then you forget it. ඒකල ඔබ අමතක කරලා දානවා.
You don't keep worrying and obsessing about that instruction. විශේෂයෙන්ම ඔබ ඒ ගැන කනගාටු වෙන්නවත් මුකුත් හිතන්නවත් යන්නේ නැහැ ඒ උපදෙස් දීම ගැන. Because it's been put into your brain. මොකද ඒක දැනටමත් මොළයට පණිවිඩය දීලායි තියෙන්නේ. And once it's inside the mind, it's just waiting for that particular moment. දැන් ඒක දුන්නට පස්සේ ඇතුලෙන් ඒක බලාගෙන ඉන්නවා ඒ මොහොත එනකම්. For the instructions to become conscious to you. ඒ කියන්නේ ඒ උපදෙස් ඔබට සිහිපත් වෙන අවස්ථාව දක්වා. And this is what happens. You get to that stage where the delightful breath is about to turn into a nimitta. And instead of following your old habit of doubt and confusion of what to do, විශේෂයෙන්ම ඔබ නිමිත්ත අවස්ථාව දක්වා ආවට පස්සේ මේ හුස්ම රැල්ල ඊටම සියුම් වෙලා ප්‍රීති සුවයත් එක්ක විශේෂයෙන්ම මොකද්ද කරන්න ඕන කියලා හිත ඉන්නවට වඩා ඊළඟට කරන්න තියෙන දේ ගැන an idea just appears in your mind. Automatically, just let the mind choose. නිකාම මනසට තෝරගන්න දෙනවා. And because you didn't make that happen, you made it happen maybe half an hour beforehand. ඒක ඔබ විසින් කළේ නැති නිසා ඔබ ඒක පැය භාගයකට කලින් වෙන්න දීලායි තිබුණේ. It does not disturb the process. එය ක්‍රියාවලියට බාධා කරන්නේ නැහැ. It just guides the process. ඒක ඔබට උපකාරී වෙනවා. මඟ පෙන්වනවා භාවනා ක්‍රියාවලිය තුළ. Into the nimitta and into deeper meditation. නිමිත්තටත් ගැඹුරු භාවනාවටත්. Because you don't do anything at that moment. It is done earlier and now it works. It doesn't disturb the mind. ඔබ කිසිම දෙයක් ඒ වෙලාවේ කරන්නේ නැති නිසා ඒක කලින් කරලා තියෙන හින්දා මනසට කිසිම වෙලාවකින් බාධාවක් එන්නේ නැහැ. And for those of you who want to take this meditation into those jhanas, ධ්‍යාන මට්ටම දක්වා දැන් මේ භාවනාව අරගෙන යන්න ඕන අයට please practice that programming of mindfulness. කරුණාවෙන් මම කියන්නේ මේ මනස සැලසුම් කරණය කියන එක පුහුණු වෙන්න. Because it becomes highly effective just before you enter the jhanas. ඒක ඉතාමත් ප්‍රතිඵලදායක වෙනවා ඔබ ධ්‍යානවලට එන්නට කලින්. You have a nimitta, and as said earlier, that nimitta, that light in the mind, has to become powerful, brilliant, and incredibly delightful. ඔබට නිමිත්ත තියෙනවා. මම කලිනුත් කිව්වා මේ නිමිත්ත ඇත්තටම ඉතාමත් ලස්සන ශක්තිමත් දිදුලන එකක් බවට පත් වෙන්න ඕනේ කියලා. And that's such a difficult thing for many meditators to handle unless they have lots and lots and lots of experience. බොහෝ භාවනා පුහුණු වෙන ඇත්තන්ට බොහෝම අත්දැකීම් නැත්නම් ඒක පාලනය කරගන්න බැරි වෙන එකක් බවට පත් වෙනවා. And to help you so you don't waste time on nimitta stage, so you can get into those jhanas, please program your mindfulness. කිසිම අපතයමක් සිද්ධ කරන්නේ නැතුව ධ්‍යානවලටම යන්න පුළුවන් මට්ටමට නම් ඔබ කරුණාකර මනස සැලසුම් කිරීම කරන්න පුළුවන්. If a nimitta comes up, tell yourself, when a nimitta comes up, the observer will be still. The observer will be still. ඒ නිමිත්ත එනකොට ඔබ කියන්න සැලසුම් කරන අවස්ථාවේදී බලන් ඉන්න කෙනා නිශ්චල වෙනවා. බලන් ඉන්න කෙනා නිශ්චලව ඉඳී. බලන් ඉන්න කෙනා නිශ්චලව ඉඳී කියලා. And that will keep the nimitta stable. අන්න ඒ හරහා නිමිත්ත තව දුරටත් පවත්වාගෙන යන්න පුළුවන් වෙනවා. As for the delight in the nimitta, you can program your mindfulness to say, if I see a nimitta, I will look for the most beautiful part in that nimitta. If I see a nimitta, my attention will go to the most beautiful part. If I see a nimitta, the attention will go to the most beautiful part. නිමිත්ත අවස්ථාව වෙනකොටත් ඔබට පුළුවන් වෙනවා නිමිත්ත දියුණු කර ගන්නට නිමිත්ත එන අවස්ථාවේදී
මම එහි ලස්සනම පැත්තට යනවා. මම එහි ලස්සනම කොටසටයි යන්නේ. මම එහි ඉතාම ලස්සන තැනටමයි යන්නේ කියලා ඔබ මුලින් සැලසුම් කරනවා. And that is a very effective way of getting more brilliance quicker. අනේ ඒක බොහොම ප්‍රතිඵලදායක ක්‍රමයක්. ඒ නිමිත්ත කියන එක තව දුරටත් ඉතාමත් ඉක්මනින් තව තවත් බබලන එකක් බවටම පත් කරගන්නට. And nimitta, all nimittas, they are not evenly bright. There are some parts brighter and more delightful than others. And you just program your mindfulness like that, and automatically the mind will go to the delightful, the sweet point of that nimitta. ඔබ නිමිත්තදී එතෙන්දී මුලින් සැලසුම් කරලා තියෙන නිසා ඒ අවස්ථාවට එනකොටම ඉතාමත්ම ලස්සන පැත්තටමයි මනස යන්නේ. ඒත් කොටස තෝරාගෙන තව තවත් ඒක බ්‍රයිට් වෙන්න, ප්‍රභාස්වර වෙන්න, දිදුලන්න පටන් ගන්නවා. By doing that, the nimitta gets brighter and brighter and brighter. Stabilizing and brightening the nimitta, they almost go together. Because the more stable your nimitta is, the brighter it grows. The brighter it is, the easier it is to keep stable. මේ නිමිත්ත බොහෝ ස්ථාවරව පවතිනවා නම් ඒක තව තවත් දිදුලනවා. ඒ තව තවත් දිදුලනවා කියලා කියන්නේ ඉක්මනින්ම ඔබට ධ්‍යානවලට එන්නත් හැකියාව Simply ලැබෙනවා. because it's so gorgeous that you don't want to move. ඔබට තව තවත් රැඳී සිටින්නත් හිතෙනවා. ඔබට අවශ්‍යතාවය ඇති වෙන්නෙම නැහැ කොහෙටවත් යන්න කියලා. It is the delight which sticks the mindfulness onto the object. ඒ තමයි ප්‍රීතිය. ඒ කියන්නේ ඔබ යම් අරමුණකට මනස අල්ලලා තිබීම. අල්ලලා තියෙන ප්‍රීතිය. No longer effort, but delight draws the mind in. නමුත් මේ තව දුරටත් ශක්තියක් වැය කරන්නේ නැහැ. ඒ ප්‍රීතියම මනස ඇතුළට රැගෙන යනවා. By giving those instructions, it means that when nimitta does happen, you don't have to decide what to do. You don't give yourself any instructions. Because making decisions, giving instructions at that time will disturb the whole process. මේ සැලසුම් කරණය කිරීම තුළින් ඒ අවස්ථාවට එන වෙලාවේදී ඔබ කොහෙත්ම කිසිම උපදේශයක් දෙන්න යන්නේ නැහැ. ඒ ඔක්කොම ඔබේ කාර්යාවලියට, ක්‍රියාවලියට, පුහුණුවට බාධාවක් වෙන්න ගන්නවා. ඒ අවස්ථාවේදී උපදේශ දෙන්න ගත්තොතින්. For those of you who haven't heard Ajahn Chah's great simile, මෙතන ඉන්නවා නම් කවුරු හරි අචාන් චා හාමුදුරුවන්ගේ ඉතාමත් ශ්‍රේෂ්ඨ උපමාවක් අහලා නැති of the still forest pool, I'll repeat it here. ඒ උපමාව නිශ්චල නිසල විල පිළිබඳවයි මම ඒක දැන් මෙතනදී නැවත කියන්න කැමතියි. It shows what happens and what you should not do when things like nimitta appear. ඒකෙන් පෙන්නනවා මොකද්ද වෙන්නේ සහ මොකද්ද ඔබ නොකළ යුත්තේ නිමිත්ත එනකොට කියලා. This was a story of the days when monks in Thailand would go charika, wandering from place to place. මේක මේ කතාව විශේෂයෙන්ම තායිලන්තේ හාමුදුරුවරු එක තැනකින් තවත් තැනකට සංචාරය කරන කාලේ සිදුවෙන ඒට අදාළ කතාවක්. As monks do these days here in Sri Lanka. Unfortunately, that Thailand has got so well developed, there are very few forests. හරියට ලංකාවෙත් දැනට හාමුදුරුවරු එහෙම කරනවා වගේ. නමුත් අවාසනාවකට දැන් තායිලන්තේ වනාන්තර තියෙන්නේ ගොඩක් අඩුවෙන්. දැනට ගොඩාක් තායිලන්තේ දියුණු නිසා Wherever there was a beautiful forest, entrepreneurs have built big 5-star resorts. කොහේ හරි ලස්සන කැලයක් තිබුණා නම් ඒගොල්ල කවුරු හරි ගිහිල්ලා එතන 5 star hotel එකක්, තරු පහේ හෝටලයක් හදලා Tourists from the west go. So there's no place left for the monks, except maybe on the border areas. බොහෝ වෙලාවට බටහිර අය ඇවිල්ලා ඒවයි ඉන්නකොට අපේ හාමුදුරුවරුන්ට ගිහිල්ලා ඉන්න අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. සමහර විට ඈත සීමා ගම්මානවල වෙන්න පුළුවන්. Elsewhere is developed. අනිත් හැම තැනක්ම දියුණු වෙලා.
So there's not much point for monks going wandering in Thailand these days. ඒ හින්දා විශේෂත් කියන්නේ අරමුණක් නැහැ හාමුදුරුවරුන්ට ප්‍රයෝජනයක් වෙන්නේ නැහැ සංචාරණය කිරීම තවදුරටත් තායිලන්තේ. There is no solitude or peace to be found except in very rare pockets of jungle. හුදෙකලා වීමේ සුවය හොයාගන්නට හම්බෙන්නේ නැහැ. එහෙම සංචාරය කරන්න ගියොතින් ඊටමත් කලාතුරකින් ඕනනම් තියෙයි ඊටමත් ඝන කැලෑ කුට්ටිවල. But in those days, having walked through the forests all day, you can imagine that you are tired and dirty. ඒ දවස්වල කැලේ ඇතුළට ගිහිල්ලා ඔබට හිතන්න පුළුවන් ඔබ ගොඩාක් වෙහෙස වෙලා ඉන්නේ. And the first thing you would look for is a lake or a river in which to wash. ඔබ ඒ අපිරිසිදු වෙලා ඉන්න වෙලාවේ ඔබ ඉස්සෙල්ලාම හිතන්නේ විලක් හරි පොකුණක් හරි වතුර තියෙන තැනක් පිරිසිදු වෙන්න. And to fill up your water bottle through a strainer. පෙරහන් කඩයෙන් ඔබේ වතුර බෝතලේ පුරව ගන්නත්. And after washing, filling up your water bottle, you would set up these mosquito net tents the monks in Thailand used to carry around with them. එහෙම වතුරත් පුරවගෙන ඔබ ඊළඟට කරන්නේ මදුරු දැල සහිත මේ කුඩා කුටිය හදාගන්න එක. ඒ තායිලන්තේ හාමුදුරුවෝ මේක Taman වඩින තැන්වලට රැගෙන යන්න පුරුදු වෙලා හිටියා. And you'd sit meditation, or sometimes as Ajahn would do, he'd just watch in the evening as the animals came out to play. ඔබ ඉඳගෙන භාවනා කරන්න පටන් ගන්නවා. එහෙම නැත්නම් සමහර වෙලාවට අපි අචංචා හාමුදුරන් වහන්සේ කලේ එක තැනක වැඩ සිටීමින් සත්තු සෙල්ලම් කරන්න එන හැටි බලාගෙන ඉන්නවා. By the forest pool. But he would notice that the animals would not come out if he was not still. මේ විලේ පොකුණේ සත්ව විල සෙල්ලම් කරන්න පටන් ගන්න අවස්ථාව තෙක් බලන් ඉන්නකොට අචංචා හාමුදුරුවෝ හොඳටම දැනගෙන හිටියා. උන්වහන්සේ නිශ්චලව හිටියේ නැත්තම් සතුන් ඇවිල්ලා සෙල්ලම් කරන එකක් නැහැ. Because animals in the jungle would be afraid of human beings. මොකද කැලේ ඉන්න සත්තු මිනිසුන්ට බය වෙයි. ඒ නිසා. Because most human beings they would meet were hunters. And seeing a human being in the jungle meant they were likely to be killed. ඒකට හේතුව ඒගොල්ල දකින ඒ සත්තු දකින බොහෝ මිනිස්සුන්ව දඩයක්කාරයෝ. ඒගොල්ල දැක්කොතින් මිනිස්සෙක් ඒගොල්ල ඇත්තටම හිතන්නේ Taman මරණයට ලං වුණා කියලා. It was like a human being seeing a tiger. You'd be ඒ හරියට මිනිස්සෙක් කොටියෙක් දිහා බලනවා වගේ දකිනවා වගේ. afraid. ඒගොල්ල බයයි. Animals seeing a human would similarly be terrified. සත්තු මිනිසුන්ව දැකීමත් ඒ වගේම ඉතාමත්ම ත්‍රස්ත කරයි සතුන්ට. So the animals would come out from the jungle also to drink and to wash in the forest pool. දැන් මේ සතුන් එළියට එනවා කැලෑවෙන් වතුර බොන්නත් පිරිසුදු වෙන්නත් කියලා. They would look around and sniff. ඉස්සෙල්ලා මේගොල්ල වටපිට බලලා ඉව කරනවා. And if they could sense there was a human being there, even though they were thirsty, they would not risk it. They would go back into the forest. ඒගොල්ලන්ට දැනුණොතින් මෙතන මිනිසුන් ඉන්නවා කියලා ඒගොල්ල කොච්චර පිපාසය තිබුණත් විලට බහින එකක් නෑ. ඒ අවධානම ගන්න කැමති නෑ. ඒගොල්ල අපිට හැරිලා යනවා. But if he sat perfectly still, the wild animals would not know that somebody was watching. ඔබ ඉතාමත්ම නිශ්චලව ඉඳගෙන හිටියනම් සතුන් කැලේ සත්තු දකින්න එකක් නෑ. කවුරු හරි ඔබ ඒ සතුන් දිහා බලන් ඉන්නවා කියලා. And then they'd come out to drink, to wash and to play. අන්න එතකොට ඒ සත්තු ඇවිල්ලා වතුර බොන්නත් සෙල්ලම් කරන්නත් පටන් ගන්නවා. Not realizing somebody was watching. තේරුම් ගන්නේ නැතුව කවුරු හරි Taman දිහා බලන් ඉන්නවා කියලා. In the same way, Ajahn would say, nimittas come out to play.
අනේ විදියටම අචංචා හාමුදුරුවෝ දේශනා කරනවා අර නිමිත්තත් අපි ළඟට ඇවිල්ලා සෙල්ලම් කරන්න පටන් ගන්නවා. But if they think that someone's watching, ඒ නිමිත්ත හිතනවා නම් විශේෂයෙන්ම සතුන් හිතනවා වගේ කවුරු හරි බලන් ඉන්නවා කියලා they will disappear. ඒ සතුන් අතුරුදහන් වෙනවා වගේම නිමිත්ත අතුරුදහන් වෙනවා Straight away. ඉක්මනින්ම. Because they're very shy. මොකද ඒ සතුන් ලැජ්ජයි ඒ නිසා. You have to be able to be that still, just like an Ajahn char. The animals don't realize that someone is there watching. ඔබට ඒ තරම්ම කුසලතාවයක් තියෙන්න ඕන, හැකියාවක් තියෙන්න ඕන. හරියට අචංචා හාමුදුරුව වගේ නිශ්චලව ඉඳගෙන කවුරුවත් බලන් ඉන්නවා කියලා නොදැනෙන විදියටම ඉන්නට. To be able to observe without interfering. මොකක් හරි දෙයක් කියන්නේ හොඳටම හඳුනා ගන්න, නමුත් හොඳට බලාගෙන ඉන්නවා මැදිහත් වීමක් නොමැතිව. This is like I said on the first night, you have to train like a burglar. Now you have to train like CIA. මේක හරියට මම අර පළවෙනිම දවසේ කිව්වා වගේ හොරෙක් එනකොට ඊටාත්ම හොඳ පුහුණුවක් තියෙන්න ඕන. යම් කාමරයක් ඇතුළට යනවා නම් කිසිම කෙනෙකුට ශබ්දයක් ඇහෙන්නේ නැති විදියට යන්න. දැන් ඔබට සිද්ධ වෙනවා CIA කෙනෙක් මට්ටමින් ඒක කරන්න. To be able to watch without being seen. කාටවත් පේන්නේ නැති වෙන්න බලාගෙන ඉන්නට. So, after a while you can do that. You can just sit there. And nimitta comes out and you're not interfering at all. ටික වෙලාවකින් ඔබට පුළුවන් මේක කරන්න. නිමිත්ත එන වෙලාවට ඔබ කොහෙත්ම ඒකට මැදිහත් වෙන්නේ නැහැ. Because you know how to be still. ඒකට හේතුව ඔබ දන්නවා කොහොමද නිසල වෙන්නේ කියලා. And Ajahn Chah would continue. Said the ordinary animals would come out to play. And it was delightful to watch them. For those of you who do live in the forest, sometimes you see the animals playing. And it's delightful. I remember a time in the jungles in north of Thailand. විශේෂයෙන්ම අචංචා හාමුදුරුවෝ එතනදී කියනවා ගොඩාක් සත්තු ඇවිල්ලා එතකොට සෙල්ලම් කරනවා. බොහෝම නිශ්චල උන්වහන්සේ ඒ දිහා බලාගෙන හිටිය කියලා. ඒක හරිම ලස්සන අත්දැකීමක්. ආයෙත් මට මතක් වෙනවා උතුරු තායිලන්තයේදී තවත් අත්දැකීමක්. My hut made of wood had a small hole in it where the knot of wood had fallen out. And I would put a bowl of water out for the birds to drink in the evening. මගේ කුටිය හදලා තිබුණේ සම්පූර්ණයෙන්ම දැව වලින්. ඒ කුටියේ වතුර වැටෙන තැනක් තිබුණා. ඒ වතුර වැටෙන එතන මම තියලා තිබ්බා සතුන්ට වතුර බොන්න පුළුවන් විදිහේ භාජනයක්. And even though this was wild jungle, after a short while the birds knew there was water. මේක කැලයක් වුණත් ටික වෙලාවකින් සතු දැනගත්ත එතන වතුර තියෙනවා කියලා. By my hut to drink and to wash. වතුර බොන්නත් ඒගොල්ලන්ට පිරිසිදු වෙන්නත් වතුර තියෙනවා කියලා සතු දැනගත්තා. But what really surprised me after a couple of days, these wild birds of many species organize themselves. හරි පුදුම දෙයක් මට දවස් කිහිපයකට පස්සේ පේන්න ගත්තා. මේ කැලේ සත්තු තම තමන්ම සැලසුම් වෙන්න පටන් ගත්තා විවිධ වර්ගවල අය. And in the evening they would stand in line. හවස් වෙනකොට ඒගොල්ල පේලියකට ඉඳ ගන්නවා. The one in front would drink and wash first, while the second in line would wait. ඉස්සෙල්ලාම ඉන්න කෙනා ඉස්සෙල්ලාම වතුර බොනවා, දෙවෙනි එක්කෙනා රැඳී ඉන්නවා. Once the first had finished, then the second would wait. පළවෙනි එක්කෙනාගෙන් පස්සේ දෙවෙනි එක්කෙනා බලන් ඉන්නවා. I'd never seen birds line up like that before. මං ඊට කලින් කවදාවත් දැකලා හිටියේ නෑ කුරුල්ලෝ ඒ විදියට පෙළ ගැසෙනවා කියලා. Even in Sri Lanka, it's very hard to see people line up at a bus stop these days. ලංකාවෙත් අපිට හරිම කලාතුරකින් තමයි දකින්න ලැබෙන්නේ. බස් එකට මිනිස්සු පෙළ ගැහිලා ඉන්නව පොලිමට. But
There the birds were, lining up. ඒත් එතන කුරුල්ලු නම් පෙළ ගැහිලායි හිටියේ. But just like human beings, there would always be one bird who couldn't wait, who tried to jump the queue. මිනිස්සු වගේම එතනත් කුරුල්ලෙක් ඉන්න පුළුවන් පොලිමේ ඉන්න කැමති නැති. When that bird tried to push himself or herself in and get to the water first, all the other birds would jump on it, peck it, beat it up, and let it fly away. ඒ කුරුල්ල පොලිම කඩාගෙන ඉස්සරහට යන්න හදනකොටම අනිත් කුරුල්ල ටික ඔක්කොම ඒ කුරුල්ලගේ ඇඟ උඩට පැනලා ඒ හපනවා. එතකොට ඒ කුරුල්ල ඈතට ඉගිලිලා යනවා. There was an order there, and that order was enforced. එතන තිබුණේ කිසියම් අනකිරීමක්. ඒක බලෙන් කරපු දෙයක්. And I delighted in seeing that. That was strange, and I'd never seen that before. ඒක මම තව තවත් සතුටටපත් වුණා දැකලා. මම කවදාවත් දැකලා තිබුණු දෙයක් නෙමෙයි. හරිම පුදුමයි. And so, like watching wild animals is full of joy and full of fun. ඒ හින්දා මම කැලේ සතුන් දිහා බලාගෙන හිටියේ. ඒකේ තරම් ප්‍රියජනකයි, ඉතාමත්ම විනෝදජනකයි. So that's what Ajahn would do. ඒක තමයි අචාන්චා හාමුදුරුවෝ කළෙත්. But of course he had to be quiet, otherwise they would not play. අනිවාර්යෙන්ම ඔබ නිශ්ශබ්ද විය යුතුයි, නිසල විය යුතුයි. එහෙම නැත්නම් ඒ සතුන් සෙල්ලම් කරන එකක් නම් නෑ. They'd be afraid and run away. ඒගොල්ලෝ බය වෙලා ඈතට දුවලා යයි. But he would say that after the ordinary animals would come out and play. And sometimes, if he was very, very still, these amazing animals would come out from the jungle. සමහර වෙලාවට මේ සාමාන්‍ය සතුන් ඇවිල්ලා සෙල්ලම් කරන වෙලාවේ ඔබ තවත් නිශ්චලව නම් ඉන්නේ. තව තවත් පුදුමාකාර සතුන් ඇවිල්ලා සෙල්ලම් කරන්න පටන් ගන්නවා. කැලෙන් එළියට එන්න පටන් ගන්නවා. Animals whose names he did not know. කවදාවත් නමක් දැකපු දන්නේ නැති සත්තු එළියට එයි. Animals which had never been described to him before by his parents or teachers. යම් කිසි කෙනෙක්ට තමන්ගේ ගුරුවරයාවත් දෙමාපියවත් කියලා දීපු නැති සත්තු. Incredibly beautiful, strange animals. ඉතාම ලස්සනයි, හරිම පුදුම විදිහේ සත්තු. Which were so rare. ඉතාම කලාතුරකින් දකින්න පුළුවන් අය. He meant the jhanas. ඒකෙන් අදහස් වෙන්නේ ඒ අචාන්චා හාමුදුරුවෝමත් ඒ කිව්වේ ධ්‍යාන ගැන. They would only come out when it was absolutely still. ඒ සතුන් අනිවාර්යෙන්ම එන්නේ ඔබ සම්පූර්ණයෙන්ම නිසලවම ඉන්න තරමටමයි. If he moved a tiny bit, චුට්ටක් හරි ඔබ චලනය වුණොතින් they would know and they would run away again. ඒගොල්ල දැනගන්නවා. ඒකල ආපහු හැරිලා දුවනවා. He said you had to be perfectly still. උන්වහන්සේ කිව්වා ඔබට ඉතාමත්ම නිසලවම සිටිය යුතුයි කියලා. For those animals to come out. හරි කලාතුරකින් දකින්න තියෙන ලස්සන සතුන්ට එළියට එන්නට නම්. But when they did come out, they would give you so much joy and happiness. ඒගොල්ල එළියට ආවට පස්සේ ඔබට පුදුමාකාර සතුටක්, පුදුමාකාර ප්‍රීතියක් දැනෙයි. Because they're the most amazing animals in the whole jungle. ඒගොල්ල තමයි මුළු කැලේම ඉන්න ඉතාමත්ම ලස්සනම සත්තු. The jhanas. ඒ කියන්නේ ධ්‍යාන. Now when I heard that story, not only did I realize that Ajahn knew what he was talking about, ඒ කතාව මම ඇහුවට පස්සේ මම අචාන්චා හාමුදුරුවෝ කියන දේ උන්වහන්සේ දැනගෙනයි කියන්නේ කියලා දැනගත්ත විතරක් නෙමෙයි. because he would put it in a description from his daily life, which was much more than you see in the suttas. ඇත්තටම සූත්‍රවල දකින විදියට උන්වහන්සේගේ දෛනික අත්දැකීම් වලින්මයි මේවා කියන්නේ කියලාත් මට වැටහුණා. It meant he could understand what these jhanas were. ඒකෙන් අදහස් වුණේ උන්වහන්සේට තේරුම් ගන්න පුළුවන් වුණා මේ ධ්‍යාන කියන්නේ මොනවද කියලා මේ සූත්‍රවල තියෙන විදියටම. But it was also invaluable advice of what to do. ඒක ඒ වගේම ඉතාමත්ම මිල කරන්නට බැරි විදිහේ උපදේශයක් ඔබ කුමක්ද කළ යුත්තේ කියලා. At that stage of meditation.
which was be still. In other words, don't do anything. ඒ භාවනා පියවරේදී ඒ කියන්නේ කොහෙත්ම කුමක්වත් කළ යුත්තේ නෑ. ඒ වගේම අනිත් වචන වලින් කියනවා නම් සම්පූර්ණයෙන්ම නිශ්චලවම සිටිය යුතුයි. Be motionless. Let go of your will, which always makes the mind move. Be still. Disappear. තමන් අතුරුදහන් වෙන්න, නිශ්චල වෙන්න, යන්න දෙන්න. So the animals can't see you. ඒ කියන්නේ කිසිම සතෙක්ට ඔබව පේන්නේ නෑ කියන මට්ටමට එනකම්. You're getting closer to anatta when you're still. ඔබ ලං වෙන්නේ අනත්ත කියන තත්වයට ඔබ නිශ්චල වෙන්න. And nothing moves. කිසිම දෙයක් චලනය වෙන්නේ නෑ. Trouble was, when I knew what to do, when the nimittas are very strong, you're about to go into jhana, I knew I was supposed to be still, but I moved. කරදරේ තමයි මම දැනගත්තට පස්සේ මොකද්ද මේ නිමිත්ත කියලා. ඒ නිමිත්ත ධ්‍යානවලට යන්න මට්ටමට එනකොටම මම මොකද කරේ? මම චලනය වුණා. I got excited. මම ටිකක් තැතිගත් මට්ටමටපත් වුණා. For me, it was excitement was my big hindrance at that stage. මට තිබිච්ච ලොකුම නීවරණය තමයි ඇත්තටම මේ තියෙන එක්සයිට්මන්ට් එක, ටිකක් තැතිගත් බවක් එන එක. For many others of you, the hindrance will be fear. බොහෝ අයට සමහර වෙලාවට අනිත් බොහෝ අයට මේක වෙන්න පුළුවන් අධික බය. Those are the two big obstacles which stop you getting into the jhanas. අන්න ඒ දෙක තමයි ප්‍රධානම බාධක දෙක ඔබ ධ්‍යානවලට යන මාර්ගයට බාධා වෙන්නේ. Excitement and fear. ටිකක් වියසුළු කියන්නේ ටිකක් චංචල බවට පත්වීම සහ බියටපත් වීම. They're in the Upakilesa Sutta. උපක්ඛිලේශ සූත්‍රයේදී with many other upakilesas, these fine defilements, which are the last barrier. ගොඩක් තවත් උපක්ලේශත් එක්ක කෙලෙස් පහක් විශේෂයෙන්ම අන්තිමම බාධකය to freedom of the mind, the vimokas, to jhanas. විමෝක්ෂවලට ධ්‍යානවලට තියෙන නිදහසට බාධා වෙන Fear and excitement, they are mentioned there. බය සහ මේ චංචල භාවය ඒ උපක්ඛිලේශ සූත්‍රයේ විස්තර කරලා තියෙනවා. In the Upakilesa Sutta, with many other upakilesas, but those are the two big ones. අන්න ඒ දෙක තමයි ප්‍රධානම දෙක. And those are the ones which I'm going to point out to you now. අන්න ඒ දෙකයි මම මේ වෙලාවේ මේ ඔබට පෙන්වන්න යන්නේ. Trouble is, when fear comes up, you can't say, I won't be afraid. If you do, the animals know you're there or run away. ඒ කරදරේ තමයි ඒවා මතුවෙන්න එනකොට ඔබට චලනය වෙන්න බෑ. එහෙම චලනය වුණොතින් ඒ සතුන් ඔබෙන් ඈත් වෙලා යන නිසා You can't say, don't be excited. ඔබට කියන්න බෑ සැලෙන්න එපා, සැලීමටපත් වෙන්න එපා කියලා. The animal will feel that and will සතුන්ට ඒක දැනේ, ඒගොල්ල දුවල යයි. run away. At that stage, if excitement comes, it's come. You've lost it. ඒ අවස්ථාවේදී යම් කිසි සැලෙන බවක් ආපු ගමන් ඔබ අනිවාර්යයෙන්ම අහිමි වෙනවා ඔබට ඒ తත්වය. You have to start again. ඔබට ආපහු පටන් ගන්න වෙනවා. If fear comes, you've lost it again. ඔබට බිය ආවොතින් ආයෙත් ඔබ අතරමං වෙනවා. ඔබට ආපහු පටන් ගන්න වෙනවා. And that's so frustrating. ඒක ඔබට ටිකක් බොහෝම අපහසුතාවයට පත් වෙන දෙයක්. Get so close to these jhanas, and just the last step, ඔබ ගොඩාක්ම ලං වෙලා තියෙන ඥානවලට ඒක අන්තිමම පියවර you fail. ඒත් ඔබ අසාර්ථකයි. And the way to overcome fear and excitement, the only way which I have seen works, මේකෙන් මිදෙන්නට තියෙන එකම ක්‍රමය ඒ වගේම මම ක්‍රියාත්මක වෙනවාය කියලා දකින්න ක්‍රමය තමයි is by programming your mindfulness.
ඔබේ මනස සැලසුම් කරණයට පත් කිරීම. If you've had excitement a couple of times, wow, this is immense, this is amazing. I'm actually getting somewhere. This is Uttari Manusa Dhamma. This is big stuff in the path of meditation. ඔබට මේ අවස්ථාව අත්දකින්න ලැබුණා නම් මේක උතුරු මිනිස් ධර්මයක්, සාමාන්‍ය කෙනෙක්ට ලැබෙන දෙයක් නෙමෙයි. මම මේ ලොකු දෙයක් ලබා ගන්න තියෙන්නේ කියලා. That starts to happen. ඒක එහෙම වෙන්න පටන් ගන්නකොට And you realize that this is happening many times and you're likely to have that experience in this meditation coming. You just program your mindfulness. මේක බොහෝ වෙලාවට ඔබට සිද්ධ වෙන්න පුළුවන් යම් දෙයක් ඔන්න මෙන්න කියලා සිද්ධ ලැබන්න තියෙද්දි මෙතෙන්දී ඔබට පුළුවන් මනස සැලසුම්කරණය කරන්න. You sat down, you got your body comfortable, bit of present moment awareness and silence before you even let the breath happen. You tell yourself, when a nimitta comes and gets very bright and I'm about to enter jhanas, I will not be excited. I will not be excited. I will not be excited. ඔබ ඉස්සෙල්ලා භාවනාවට ඉඳගත්තට පස්සේ හුස්ම රැල්ලට අවධානය ගෙනත් ඉස්සෙල්ලා ඔබ කලින්ම කියන්නේ නිමිත්ත ඇවිල්ලා ධානා මට්ටමට ඔන්න මෙන්න කියලා තියෙනකොට මම සැලීමටපත් වෙන එකක් නෑ, මම සැලෙන්නේ නෑ කියලා කියනවා. Repeat the words in your own language. ඔබේම භාෂාවෙන් මේක නැවත නැවත කියන්න මේ වචන. In your own way, 3 times. ඔබේම ක්‍රමයට 3 වතාවක්. Make the instructions very clear. මේ උපදේශ බොහොම පැහැදිලිව කරන්න. One of the problems when people give instructions is unclear. So the person you're telling what to do doesn't really know what they're supposed to do. එක ප්‍රශ්නයක් තමයි බොහෝ අය උපදෙස් දෙනකොට ඒක අහන් ඉන්න කෙනා ඇත්තටම දන්නේ නැහැ මොකද්ද මේ කෙනා කියන්නේ කියලා. ඒ හින්දා ඒගොල්ලන් කරන්න ඕන දේ දන්නේ නැහැ. Keep it simple, keep it clear. ඒක සරල කරගන්න, ඒ වගේම පිරිසිදු කරගන්න. So the message cannot be mistaken. ඒ පැහැදිලිතාවය නිසා වැරදියට ඒක ගන්න එකක් නැහැ. Say it 3 times. Forget it. 3 වතාවක් කියන්න, අමතක කරලා යන්න දෙන්න. And you'll find it's an amazing experience. You get to the stage, the last stage before you enter jhana, and you fail so many times through excitement. And excitement is about to appear. And the mind says, I will not be excited. විශේෂයෙන්ම ඔබ තේරුම් ගනි ඔබ නිමිත්ත අවස්ථාවට ඇවිල්ලා ඉතාමත්ම හොඳ ප්‍රතිඵලයක් ලබන්නට ඕන මෙන්න කියලා තියෙද්දි දැන් සැලීමට මනසපත් වෙන්න යන්නේ, එක්සයිට් වෙන්න යන්නේ. එතකොටම මනස කියනවා මම සැලෙන්නේ නෑ කියලා. You realize where that came from. ඔබ තේරුම් ගන්න කොහෙන්ද ඒ ආවේ කියලා. You put that instruction in half an hour and a half before. ඔබ ඒ උපදේශය දැම්මේ පැය භාගයකට, පැය එකමාරකට, පැයකට හෝ කලින්. And now it works. අන්න දැන් ඒක වැඩ කරනවා. And because you're not doing it, it doesn't disturb the process. ඔබ එය කරන්නේ නැතිව ඉන්න නිසා, ඔබ නෙමෙයි ඒක කරන්නේ. ඒ නිසා ඔබේ ක්‍රියාවලියට ඒක බාධාවක් වන්නේ නැහැ. As it were, the animals don't realize something's been done because you haven't said it. You haven't moved. I would not be excited. And that's enough to suppress that excitement. අන්නේ විදියට සැලසුම් කරාම ඔබට පුළුවන් වෙනවා ඒක ප්‍රමාණවත් වෙනවා අර යටපත් කරන්න ඔබේ සැලෙන මනස අර සතුන් ඊටාත්ම නිදහසේ නිදැල්ලේ එළියට ආවා වගේ. You remain still and you enter the jhanas. ඔබ නිශ්චලව ඉන්නවා සහ ධානවලට ඇතුල් වෙනවා. Easily, delightfully, at last. ඊටාම පහසුවෙන් සහ තව තවත් ප්‍රීතියෙන් අන්තිම මොහොතේදී. The same thing happens with fear. බිය සමගත් ඒ වගේම තමයි, එක්සයිට් එක වගේම තමයි.
The reason why it is fearful is because whenever you have a sense of self, an atta, ඔබට මේ බය ඇති වෙන්න හේතුව තමයි කොයි වෙලේ හරි ඔබට තියෙනවා නම් තමාය කියන හැඟීම, self කියන හැඟීම will always want to keep control of things. එතෙන්දි බොහෝ වෙලාවට ඔබට අවශ්‍ය වෙන්නේ දේවල් පාලනය කරන්න, පාලනය කරමින් පවත්වාගෙන යන්නට. Control of your meditation. And at the doorway into jhanas, you have to let go of control. You've let go so much already. But ඔබට බැරි මේ පාලනය කිරීම කියන එක අතහරින්න. ඔබ දැනටමත් බොහෝ දේවල් අතහැරලා තියෙනවා. අන්න ඔබට භාවනාවේදී බාධා වෙන්නේ මේ පාලනය කිරීම කියන එකයි. control is one of the biggest things you have to let go of. මේ පාලනය කරන්න කියලා කියන්නේ ඔබට අතහරින්නට තියෙන ලොකුම වැදගත්ම දෙයක්. To those jhanas. And that's scary. Number 2, these ඒක ටිකක් මේ පාලනය කිරීම කියන එක අතහැරීම ටිකක් බිය ජනකයි. අංක 2 තමයි are immense experiences. Just in the amount of bliss which we're about to experience. That's scary because it's huge and you don't know whether you can handle it. It's like if any of you have ever seen a tiger in the jungle or a big elephant. ඒක ඒ දෙවෙනි කාරණාව තමයි ඔබට දැනෙන ඒ කියන අලුත් අත්දැකීම. ඒ අත්දැකීම ඔබට දරා ගැනීමේ හැකියාව පිළිබඳව ඔබ බියටපත් වෙනවා. හරියට කැලේ කොටියෙක් හරි ලොකු අලියෙක් හරි දැක්ක වගේ. Just their power and strength can scare you. ඒගොල්ලන්ගේ බලය සහ ශක්තිය ඔබව බියටපත් කරන්න පුළුවන්. Now the jhanas are far, far more powerful than that. ඇත්තටම ධ්‍යාන කියලා කියන්නේ වඩාත් ඊට වඩා ගොඩාක් ඈතින් බලවත් ඒවා. The sheer immensity can be terrifying. නොකිව හැකි ප්‍රමාණයේ ශක්තිය සහ බලය ඇත්තටම බියක් ගෙන දෙන්නට පුළුවන්. You know that. ඔබ ඒක දන්නවා. You feel that. ඔබට ඒක තේරෙනවා, දැනෙනවා. And so it's very easy to be afraid. ඒ නිසා බියටපත් වීමේ ප්‍රවණතාවය වැඩි. One of the reasons I've been teaching jhanas for many years now ඒක හේතුවක් තමයි මම මේ ධ්‍යාන පිළිබඳව අවුරුදු ගණනාවක් උගන්වමින් හිටියා. is actually for me to program your mindfulness. එහෙම කරන්නේ ඔබේ මනස සැලසුම් කරන්නේ කරන්නට, which I've been doing for the last 2 or 3 days. අන්තිම දවස් දෙක තුන මම ඒක සැලසුම් කරණය කිරීම කරමින් සිටියේ. In the West we call this brainwashing. බටහිර අපි මේකට කියන්නේ brain wash කරනවා කියලා. හරියට මොලේ හොදනවා වගේ. And I make no secret of the fact I've been brainwashing you. ඇත්තටම මම දන්නවා මමත් කළේ එහෙම ඒ වගේ දෙයක් කියලා, brain wash කරන එක. Just the same way that my teacher brainwashed me in a very beautiful way, just like the Buddha started brainwashing, conditioning you. ඒක හරියට මගේ ගුරුවරයා මගේ මොළයට ඒ විදිහට මාව brain wash කළා වගේ, බුදුරජාණන් වහන්සේ උන්වහන්සේගේ දේශනාවලින් එහෙම කළා වගේ. Teaching you the Dhamma. And it's a weird thing that all these things which I'm teaching you, you may reject, that makes no sense. You may disagree with, like that's hopeless. But it's ඔබ බොහෝ දෙනෙක් මේකට එකඟ නොවෙන්න පුළුවන්. මේක ප්‍රතික්ෂේප කරන්න පුළුවන්. මේක ඇත්තටම වෙන්න බැරි දෙයක් කියලා. already got into your minds. And you'll be meditating maybe on this retreat or a year or 2 or 3 years at time. And you're about to enter jhana. And something tells you, I will not be afraid. And you trace that back, where that came from. And you know where it came from. It came from right now. ඇත්තටම ඔබ අත්දැකීම ලබනකොට මේක තේරුම් ගන්නේ ඔබ භාවනා කරයි අවුරුදු මේ භාවනා පුහුණුවේදී එහෙම නැත්නම් අවුරුදු 2 3කට 4කට පස්සේ ඒ නිමිත්ත අවස්ථාවට එනකොට යම් කිසි පණිවිඩයක් ඇතුලෙන් එයි බය වෙන්න එපා කියලා. එතකොට ඔබ තේරුම් ගනි කොහෙන්ද ඒ පණිවිඩේ ආවේ කියලා. This is actually how your mind works. අනේ එතකොට ඒ විදියයි ඔබේ මනස වැඩ කරන්නේ.
The more profound and deep the meditation, the more effective is this conditioning. මේ මනස විවිධ ගැඹුරු භාවනාව ගැඹුරට යන්න ඔබ මේකට යම් conditions දීලා සකස් කර ගැනීම ඉතාමත්ම සූක්ෂමයි. Because at that stage your mind is so subtle, it's easy to condition. මනස ඊළඟ පියවර ඉතාමත්ම සියුම්, ඉතාමත් පහසුයි මේක condition කරන්න. ඒ කියන්නේ යම් කොන්දේසි දාලා සකස් කරවා ගන්න. As long as that conditioning is done beforehand, not at the time. නමුත් ඒක කරලා තියෙන්නේ භාවනාව ඒ කරන පියවරේදී නෙමෙයි ඊට කලින්. Then you're gone into the jhanas, away, having a wonderful time. දැන් ඔබ භාවනාවේ ධ්‍යාන මට්ටමට ගිහිලා තියෙන්නේ බොහෝ ඈතට. ඒ වගේම ඉතාමත්ම පුදුම වෙලාවක්, උදාම පුදුම අත්දැකීමක් ලැබෙමින් ඉන්නේ. And of course, that is what I wish for every one of you. That is why I've come here. ඇත්තටම ඒකයි මම ඔබ හැම දිනාගෙන් බලාපොරොත්තු වෙන්නේ. මම ඇවිල්ලා ඉන්නේ ඒකටයි. Not to teach you the Dhamma. ඔබට ධර්මය උගන්වන්න නෙමෙයි. You'll find that for yourself. ඔබටම පුළුවන් ඒක තේරුම් ගන්න. To teach the way into jhanas. ඒ කියන්නේ ධ්‍යාන වලට පාර කියන්නයි මම ආවේ. So you can experience Samma Samadhi. ඔබට එතකොට අත්දකින්න පුළුවන් සම්මා සමාධිය. Once you've experienced that Samma Samadhi, you've experienced those jhanas. ඔබ යම් අවස්ථාවකදී මේ සම්මා සමාධිය, ඒ කියන්නේ ධ්‍යාන අත්දැකීම ලබා ගන්නකොට Then you have, each one of you have more than enough understanding of Buddha Vachana. ඔබ සෑම දිනෙටම ඕනටත් වඩා තියෙන බුද්ධ වචනය තේරුම් ගැනීමේ ප්‍රමාණය අවබෝධය. The teachings of the Buddha, to understand what needs to be done next. බුදුරජාණන් වහන්සේගේ වචන තේරුම් ගන්න ඊළඟට කරන්න ඕනේ මොකද්ද කියලා ඔබට පුළුවන් වෙනවා. Comparing your experience with what ඔබේ the අත්දැකීමට සංසන්දනය කළා Buddha said. And at last, බුදුරජාණන් වහන්සේ දේශනා කරපු දේත් එක්ක now I know what he meant. අන්තිමට ඔබ තේරුම් ගන්නවා දැන් මට තේරුණා බුදුහාමුදුරුවෝ අදහස් කළේ මොකක්ද කියලා. Beforehand, you simply have not got enough information. නමුත් මීට කලින් ඔබ සරලවම කියනවා නම් කිසිම ප්‍රමාණවත් තොරතුරක් ඔබට ලැබුණේ නැහැ වෙන්න පුළුවන්. Your experience of the world is too limited. ඔබ ලෝකයේ පිළිබඳව අත්දකින්නේ ඉතාමත්ම සීමිතයි. You can't understand totally what the Buddha said. ඔබට බෑ සම්පූර්ණයෙන්ම බුද්ධ වචනේ බුදුරජාණන් වහන්සේ දේශනා කළේ කුමක්දයි තේරුම් ගන්න. So, my whole point of being here is to try and get you into one of those jhanas, just for the first time. මගේ සම්පූර්ණම අරමුණ මෙහි රැඳී සිටීම, ඔබ කවුරු හරි මේ ධ්‍යානවලට පත් කරවීම, ඔබ සෑම දිනම අඩුම ගානේ එකම වතාවක් හරි. Sneak in, even if you're not deserving of it. Sneak in and have a peek. පොඩ්ඩක් ඒකට එබෙන්නවත් අඩු ගානේ ඔබ ලබන්නට වාසනාව නැහැ කියලා එහෙම හිතුවත් ඔබ ඒ මට්ටමට ගෙන්නයි මට අවශ්‍ය. It's like, and I will show you what meditation is really all about. එතකොට මට පුළුවන් සම්පූර්ණම භාවනාව කුමක්දයි කියලා එතකොට කියන්න. All those hindrances, by programming your mindfulness, they can be overcome. මේ මනස සැලසුම් කිරීම තුළින් ඔක්කොම නීවරණට බාධා වෙන දේවල් නීවරණ පුළුවන් යටපත් කරගන්නට. Some of the more subtle hindrances which you may have, doubt about your own abilities. ආපහු ඔබට තියෙන්න පුළුවන් තවත් නීවරණයක් තමයි ඔබේ හැකියාව පිළිබඳව තියෙන සැකය. Already somebody asked if my sila is not perfect. දැනටමත් කවුරු හරි ඇහුවා මගේ සීලය සම්පූර්ණ නැත්තම් am I able to get into the jhanas? ඇත්තටම මට ධ්‍යානවලට යන්න පුළුවන්ද කියලා. Many years ago, there was an Australian nun. අවුරුදු ගානකට කලින් හිටියා ඕස්ට්‍රේලියානු ජාතික භික්ෂුණීන් වහන්සේ නමක් who spent the was in my monastery in Perth.
පර්ත්වල මගේ ආරාමේ වස්වසපු. During the was, her meditation was going very well. මේ වස් කාලය තුළ ඇගේ භාවනාව ඉතාමත් හොඳින් දෙමිනී තිබුණේ. And she got into the nimitta stage of meditation. Very strong, beautiful, powerful nimittas. ඇය ඇත්තටම මේ නිමිත්ත මට්ටම දක්වාම ඉතාමත්ම ප්‍රබල ඉතාමත්ම ශක්තිමත් නිමිත්ත අවස්ථාව දක්වාම ඇයට පුළුවන් වුණා භාවනාව දියුණු කරගෙන යන්න. It does seem from my experience of teaching මට පේනවා මගේ ඉගැන්වීම් අත්දැකීම් වලට අනුව that the female has an easier time getting into jhanas than the male. ගැහැණු අයට මේ ධ්‍යානවලට පත්වීමේදී පිරිමි අයට වඩා ඇත්තටම හොඳ පහසු අවස්ථාවක් නෙමෙයි. This is a generalization. ගැහැණු අයට මේ විශේෂයෙන්ම කාන්තා පක්ෂයට තියෙනවා පහසුවක් මේ ධ්‍යානවලට පත් වෙනකොට පිරිමි අයට වඩා පහසුවෙන් ධ්‍යානවලට පත් වෙන්න පුළුවන්. This is a generalization, but this is based on my experiences of teaching. මේක සාමාන්‍යීකරණයක්. නමුත් මේක පදනම් වෙලා තියෙන්නේ මගේ භාවනා ඉගැන්වීමේ අත්දැකීම් වලට අනුව. The reason is because when you get to nimitta, you have to let go of your intellectual faculties and be more emotional. ඒකට හේතුව තමයි ඔබ මේ නිමිත්ත අවස්ථාවට ඇවිල්ලා ධ්‍යාන මට්ටමට පත් වෙනකොට ඔබට අවශ්‍ය වෙනවා ආධ්‍යාත්මික පැත්තට වඩා කියන්නේ බුද්ධිමය පැත්තට වඩා හැඟීම් පැත්තට යොමු වන්නට. Feel your way in rather than think your way in. සිතීමේ ක්‍රමයට වඩා ඒක දැනීමේ ක්‍රමයට. The males are great thinkers, thinkers. That's what we've been trained. පිරිමි අය කියලා කියන්නේ හොඳට හිතන්න පුළුවන් අය. හිතනවා ඒ විදිහටයි ඔබ පුරුදු වෙලා තියෙන්නේ. Women are feelers. කාන්තාව කියලා කියන්නේ නිතරම හැඟෙන අය. ඒක දැනෙනවා. This is a generalization and there are many exceptions to the rule. මේක සාමාන්‍යීකරණයක්. ඇත්තටම මෙහි අපිට පුළුවන් බොහෝ අවස්ථා තියෙනවා මේ පදනම මත ඉවත් කරන්න පුළුවන් දේවල්. But that is my experience. ඒක තමයි මගේ අත්දැකීම. Female meditator has an easier time getting into nimittas and jhanas. විශේෂයෙන්ම කාන්තා භාවනා කරන ඇත්තන්ට පහසුයි ධ්‍යාන නිමිත්ත අවස්ථාවල් වලට පත්වීමේදී. They're not so afraid of the powerful emotion of pity. ප්‍රීති සුඛය කියන මේ ප්‍රබල හැඟීමට ඒගොල්ල එච්චර බය වෙන්නේ නැහැ. Sukha which comes at that time. They don't try and control it. ඒගොල්ල ඒක පාලනය කරන්න උත්සාහ කරන්නේ නැහැ. As men do. But don't worry, guys. පිරිමි අය කරන විදිහට ඒත් පිරිමි අය මේ වෙලාවේ බය වෙන්න එපා. Once you do get the jhanas, you get insights much more quickly. ඔබ යම් කිසි අවස්ථාවකදී නම් ධ්‍යානවලට පත් වෙන්නේ ඔබ ප්‍රඥාව තවත් ඉක්මනින්ම තවත් ලබා ගන්නවා. Than the females. ගැහැණු අයට වඩා. You catch up with them. ඒ හින්දා ඔබට එයත් එක්ක රැඳෙන්න පුළුවන්. මම හිතන්නේ උඩ පනින්න පුළුවන් කියලා වගේ දෙයක් එතන මතක් කළේ. Once you do get the jhanas, you get insights much more quickly than the females. යම් අවස්ථාවකදීද ඔබ ධ්‍යාන මට්ටමට එන්නේ ඔබ ඊ타ත්ම හොඳ ප්‍රඥාවක් ලබා ගන්නවා කාන්තාව අයට වඩා. You catch up with them. ඔබ එයත් එක්ක අල්ල ගන්නවා. But it was an interesting sort of almost experience of teaching. Why is that? හරි කදිම දෙයක් තියෙනවා මගේ මේ ඉගැන්වීම් අත්දැකීම් වලට අනුව. ඇයි ඒ? Because you do have to, guys, you have to suspend all of your intellectual judging, naming, thinking, what is this, what am I supposed to do next?
මේ පිරිමය ඔක්කොම කරන්න ඕන තියෙන්නේ මේ අධ්‍යාත්මික ඔබ යම් දෙයක් සිතනවා තීරණය කරනවා මොකද්ද මං ඊළඟට කරන්න ඕන කියලා සැලසුම් කරනවා all that stuff which is very male mind. ඒ ඔක්කොම දේවල් ටිකක් පිරිමි තත්ත්වයේ මනසක්. Please let that go. අනේ කරුණාවෙන් කියන්නේ ඒකට ඒ අතහරින්න යන්න දෙන්න. Especially the deeper stages. විශේෂයෙන්ම ගැඹුරු පියවර වලදී. You have to totally surrender, let go. සම්පූර්ණයෙන්ම ඔබට මෙය යටත් විය යුතුයි යන්න දෙන්න ඕනේ. Don't be, what is the word for husband in Sinhala? සිංහල වචනේ මොකක්ද කියලා අහනවා සාමි පුරුෂයාට කියන. Sami, what does that mean? Lord, controller, boss? සාමිය කියලා කෙනෙක් කිව්වට පස්සේ උන්වහන්සේ අහනවා ඇත්තට මේකේ අදහස පාලනය කරන කෙනා නේද? බොස් කියන අදහස නේද? Swami, yes. You have to let that go. You're not ඔබට the ඒ தත්ත්වය ඇත්තටම යන්න දෙන්න ඕනේ අතහරින්න ඕනේ. controller anymore. You're not the boss. ඔබ තව දුරටත් පාලනය කරන කෙනා නෙමෙයි. ඔබ බොස් කියලා හිතන්න එපා. You're just not anything. You disappear. ඒ කියන්නේ අතුරුදහන් වෙන්න තියෙන කිසිම දෙයක් නෙමෙයි ඒ. And then you'll find it's easier to get into those. එතකොට ඔබට තේරෙනවා ඊටමත් පහසුයි ඒ අවස්ථාවටපත් වෙන්න. Jhanas. So if you are a person like this female who had a wonderful time getting into the nimittas, but she could go no further. ඔබත් කාන්තාවක් නම් ධාන මට්ටමටම ඇවිල්ලා එතනින් මේ නිමිත්ත මට්ටමට ඇවිල්ලා එතනින් එහාට ය아가න්න බැරුව ඉන්න. And when I gave her an interview, I asked her, what's going on? Everything is going perfectly well. You've got right to the threshold of jhanas. What is stopping you? එතකොට අර භික්ෂුණිය ගෙනුත් මම ඇහුවා ඔබව නතර කරන්නේ කුමක්ද? මොකක්ද ඔබට බාධා වෙන්නේ? මොකක්ද ඔබට තියෙන ගැටලුව මෙතන කියලා. And what she said next was very typical of a Westerner and may also be part of the Sri Lankan mind as well. කිව්ව කතාව ටිකක් බටහිර අයට ටිකක් පවතින දෙයක් සමහර විට ලංකාවෙත් මේක මේ විදිය වෙන්න පුළුවන්. She said, I couldn't go further because I thought I didn't deserve it. ඇය කිව්වා මට එතනින් එහාට යන්න බැරි වුණා. මොකද මම හිතුවා මේක මම ලබන්න සුදුසු මට්ටමක නෑ කියලා. I did not deserve to be enlightened. මම සුදුසුව හිටියේ නෑ මේ නිවන දකින්න. I didn't deserve jhanas. මම ඇත්තටම සුදුසු වෙලා හිටියේ නෑ ධානය ලබන්න. When I heard that, I felt so sad. ඒක ඇහුවට පස්සේ මට ගොඩාක් දුක හිතුණා. This is why you do deserve jhanas. අනේ ඇයි ඔබට සුදුසුකම තියෙනවා ධානය ලබන්න. ඔබ ඒකට සුදුසුයි. You can get those jhanas. ඔබට පුළුවන් ඒ ධානය ලබන්න. This is the Buddha's gift to you. මේ බුදුහාමුදුරුවන්ගේ තෑග්ගක් ඔබට. Please have a jhana. ඒ හින්දා කරුණා කළා මේ ධානය ලබා ගන්න. So no, I don't deserve it. අනේ නෑ මට ඒක මම ඒකට සුදුසු නෑ. So that is one of the hindrances of guilt, lack of self-esteem. ඒ විදියට සුදුසු නෑ කියලා හිතන එක ඔබේ ආත්ම විශ්වාසය පිළිබඳව ඒ කියන්නේ කනගාටු වීම පිළිබඳව ඒ ගැටලුවක්. You think that you're not pure enough ඔබ හිතනවා ඔබ පිරිසිදු මදි කියලා. to get a jhana. You're lay people. We can't get jhanas. Maybe the holy monks or the holy bhikkhunis and Dasasila Matas, but not me. I'm a lay person. ඔබ මේ ගිහි ඇත්තෝ බලන්න චුට්ටක්. ඒගොල්ලෝ හිතන්න පුළුවන් මම ගිහි කෙනෙක්. මම භික්ෂූන් වහන්සේ නමක්වත් භික්ෂුණීන් වහන්සේ නමක්වත් දසසිල් මාතාවක්වත් නෙමෙයි කියලා ඔබ හිතන්න පුළුවන්. Yes, you can. Lay people have. Western lay people, if they can. You're Buddhist. You're born in a Buddhist country. You've got much more parameters than the Westerners. We had to struggle to get to a nice Buddhist country like Sri Lanka or Thailand. ඇත්තටම ඔබ මේ ලංකාව වගේ බෞද්ධ රටක ඉපදිච්ච
ගිහි බෞද්ධයෝ විදියට ඔබට පුළුවන් සැබෑ ලෙසටම මේවා ලබා ගන්නට අපි සටන් කරනවා බටහිර රටවල තායිලන්තය වගේ ලංකාව වගේ බෞද්ධ රටක් විදියට ඒ රටවල් පත් කර ගන්නට ඔබ කොයිතරම් වාසනාවන්තයිද ඒ අතින් ඔබට පුළුවන් ඒ කියන්නේ. You were born here. You've got Buddhism handed to you on a plate. ඔබට නිකම් පිඟානේ තියලා දුන්න වගේ ඒ බුදුදහම ඔබට අත ළඟටම ගෙනල්ලා දීලා තියෙනවා. I had to search for it. මට සිද්ධ වුණා ඒ ගැන බුදුදහම හොයාගෙන යන්න. So you have got much greater good karma in the past than I had. මට තිබුණට වඩා ඔබ හැම දිනාටම පුදුම හොඳ කුසල කර්ම කරලා තිබිලා තියෙනවා මටත් වඩා. Sometimes I look at my life. What stupid thing did I do in my past life to be born in England? සමහරවිට මං ආපහු හිතලා බලනවා. අනේ මොන තරම් මෝඩ වැඩක්ද මං මොන මෝඩ දේවල්ද මන් දන්නේ මං කරලා තියෙන්නේ මේ එංගලන්තේ ගිහිල්ලා ඉපදෙන්න තරම්. Must be something very bad. ඇත්තට මේක හරිම නරකක් විදියටයි මට තේරෙන්නේ. Or Austria or Germany or Poland, wherever you come from, America. Don't do that next time. ඕස්ට්‍රේලියාවේ හරි පෝලන්ඩ් වල හරි කොහේ හරි ඉඳලා නම් ඔබ ඉන්නේ. අනේ ඊළඟ වතාවේ ඔබ ගිහිල්ලා එහෙ උපදින්න එපා. But sometimes we think we don't deserve it. සමහරවිට අපි ඇත්තටම හිතනවා අපි ඒකට සුදුසු නැහැ කියලා. Or I'm a woman. You know what it's like in Sri Lanka? Sometimes you think that you're second class. I'm a woman, I can't get enlightened. සමහර වෙලාවට ඔබ කාන්තාවක් විදියට මේ ලංකාවේ වගේ හිතන්න පුළුවන් මම කාන්තාවක්. ඔබ නිකන් දෙවෙනි පන්තියේ විදියට හිතන්න පුළුවන් මේ වගේ රටකදී මට ඒක සුදුසු නෑ කියලා. Please look at the Terigata. කරුණාකරලා බලන්න අර තේරි ගාථා. The poems of the enlightened sisters in the time of the Buddha. බුදුහාමුදුරුවන්ගේ කාලේ රහත් තත්වයට හිත දියුණු කරපු භික්ෂුණීන්ගේ මේ තේරි ගාථා හොඳට කියවන්න. කොච්චර ලස්සන ගාථා පන්තිද තියෙන්නේ. Great women. They could do it. ශ්‍රේෂ්ඨ කාන්තාව ඒගොල්ලන්ට පුළුවන් උනා ඒක කරන්න. So can you. ඒ වගේම ඔබටත් පුළුවන්. Now that is a hindrance. එහෙම හිතන එක ඇත්තටම නිවනට බාධාවක්. It's not a hindrance which is mentioned in the text, but ඒක ධර්ම ග්‍රන්ථවල සඳහන් කරලා තියෙන නීවරණයක් නෙමෙයි. hindrance which actually comes up. නමුත් භාවනා පුහුණු වෙද්දී ඒක මතුවෙන තවත් නීවරණයක්. So if that is a hindrance for you, and you notice that that's one of the reasons why you can't get deep. ඒක ඔබේ තියෙන බාධාවක් නම් ඔබ තේරුම් ගන්නවා අන්න ඒ නිසායි ඔබට කෙඹුරට යන්න බැරි කියලා. You think you don't deserve it. ඔබ හිතන ඔබ ඒකට සුදුසු නෑ කියලා. Program your mindfulness. අන්න එතකොට ඔබට පුළුවන් මනස සැලසුම් කරන්නටපත් කරන්න. Begin the meditation. I deserve jhana. භාවනාව පටන් ගන්න කියන්න මම ධ්‍යාන ලබන්න සුදුසුයි කියලා. I deserve jhana. මම ධ්‍යාන ලබන්න සුදුසුයි. මම ධ්‍යාන ලබන්න සුදුසුයි. And you'll be surprised how powerful that is. ඔබ පුදුමයටපත් වෙයි කොච්චර ප්‍රබලයිද ඒක කියලා. To encourage you to go all the way into this jhanas. ඔබවම ඔබ ධෛර්යමත් කරගෙන ඒ ඔක්කොම මාර්ගය ඉදගෙන ඉස්සරහට යන එක. You know why we have that problem? It's the way that we are brought up, especially our education system. විශේෂයෙන්ම අපිට මේ ප්‍රශ්නේ තියෙන්නේ කියලා ඔබ හැදිච්ච පරිසරය අනුව විශේෂයෙන්ම අධ්‍යාපනික පරිසරයේ which always tells us where we make mistakes. Unless you come top of the class, unless you get to a great school and get the prizes, unless you go to university and get firsts, you're always told by your parents you're not good enough. ඔබ ඉගෙන මේ අධ්‍යාපන ක්‍රමයට අනුව ඔබ ක්ලාසස් ගන්නවා උසස් පන්ති වලින් තවත් විශ්වවිද්‍යාලවලට යනවා ඒ ගිහිල්ලත් ඔබ කොච්චර සුදුසුකම් ලැබුවත් ඔබේ දෙමව්පියෝ ඔබට කියන්නේ ඔබව තවම සුදුසු නැහැ කියලා. You're always told by your teachers not good enough. You imagine a child growing up like that, hearing that all their life. They believe they aren't good enough.
ඔබ කොයි වෙලේත් ඔබේ ගුරුවරුන් පව ඔබට කියලා තියෙන ඔබ තවම මදි කියලා පොඩ හිතලා බලන්න. පොඩි ළමයෙක් මේ මට්ටමට ආවට පස්සේ මුළු ජීවිත කාලයම එහෙම ඇහෙනකොට බොහෝ වෙලාවලදී ඒගොල්ලෝ හිතන්න ගන්නවා විශ්වාස කරන ඇත්තටම මම තවම සුදුසු මදි කියලා ප්‍රමාණවත් මදි කියලා. When they try and meditate, it's ingrained, conditioned in them, they're not good enough. So they think, no way can I get jhanas. ඒගොල්ලෝ එහෙම හිතනකොට ඇත්තටම මේගොල්ලට හිතෙන එක සාධාරණයි. ධ්‍යානවලට එන්නත් අමාරුයි කියලා. ඒකට මම තවම සුදුසු මදි කියලා. But of course, you have to break that conditioning. I am good enough. අනිවාර්යයෙන්ම ඔබට සිද්ධ වෙනවා ඒ කොන්දේසිය කඩලා දාන්න මම සුදුසුයි කියලා. I'm a human being. Enough good karma to be born as a human being. මම මනුෂ්‍යයෙක් විදියට උපදින්න තරම් හොඳ කර්ම මම කරලා තියෙනවා. In a time when the Buddha's teaching is still alive, බුදුහාමුදුරුවන්ගේ දේශනා ඒ කාලේ ජීවමානව තියෙද්දි ඒ කාලය තුල powerful and present for you. තවමත් බුදුරජාණන් වහන්සේගේ දේශනා ජීවමානයි ඒ වගේම ශක්තිමත් ඔබ ඉදිරියේ තවමත් තිබෙනවා. Where you can hear the greatest of teachings. You can get the whole Tipitaka just on these little memory sticks or iPods these days. දැන් මේ දවස්වල ඔබට පුළුවන් බුදුහාමුදුරුවන්ගේ සම්පූර්ණ ත්‍රිපිටකයම එක iPod එකක හරි එහෙම නැත්නම් ෆ්ලෑෂ් ඩ්‍රයිව් එකක හරි මොකක් හරි මෙමරි එකක ගබඩා කරගන්න. And I've seen these iPods in Singapore. They're just so tiny and they've got the whole Pitaka on them. මම සිංගප්පූරුවේ දැකලා තියෙන මේ iPod කියන ඒවා ඉතාමත් සියුම් ඒ තුල ඔක්කොම ත්‍රිපිටකය මුළු ත්‍රිපිටකයම ඒක ඇතුලේ තියෙනවා. In the time of the Buddha, you had to travel miles and miles and miles just to listen to one sermon. බුදුහාමුදුරුවන්ගේ කාලේ එක ධර්ම දේශනාවක් අහන්න ඔබ කොච්චර හැතපුම් ප්‍රමාණයක් ඇවිද්දද එක ධර්ම දේශනාවයි ඔබට ඇහෙන්නේ. And now you've got every teaching of the Buddha there for you. බලන්න දැන් ඔබට ඔක්කොම බුදුහාමුදුරුවන්ගේ දේශනා ඔබ ඉදිරියේ තියෙනවා. You don't have to travel anywhere. ඔබට කොහෙවත් travel කරන්න යන්න අවශ්‍ය වන්නේ නැහැ. All the great teachings are just there for you. ඔක්කොම ශ්‍රේෂ්ඨ ඉගැන්වීම් අන්න ඔබ වෙනුවෙන් තියෙනවා. You're living in a fortunate time ඔබ ඇත්තටම ජීවත් වෙන්නේ වාසනාවන්ත කාලයක. where teachings are so easily accessible. මොකද මේ කාලේ බුදුහාමුදුරුවන්ගේ දේශනාවලට පහසුවෙන්ම ඇතුල් වෙන්නට පුළුවන්, පහසුවෙන්ම ළඟා වෙන්නට පුළුවන්. So why not? Why can't I achieve those great states of meditation? එහෙනම් ඇයි මට බැරි මේ බුදුහාමුදුරුවන්ගේ මේ දේශනාවල ඉගැන්වෙන පියවරවලට ළඟා වෙන්න? I can. I will. මට පුළුවන්. අනිවාර්යයෙන්ම මම කරනවා. And by programming your mindfulness that way, it's amazing just how much success people have. ඔබේ මනස සැලසුම් කරණයෙන් ඒක හරි පුදුමාකාරයි. කොච්චර සාර්ථකත්වයක් මිනිස්සු ලබා ගන්නවද කියන එක. In the West, we know this as sports psychology. බටහිරදී අපි මේකට කියනවා sports of psychology කියලා. මම හිතන්නේ මනෝවිද්‍යාවේ ක්‍රීඩාව. Imagine that the coach of the Sri Lankan cricket team went and told all those players, you've got no hope of winning the World Cup this year. පොඩ්ඩක් හිතලා බලන්න. ක්‍රිකට් ක්‍රීඩාවේ කෝච් ඇවිල්ලා නිතරම කණ්ඩායම පාලනය කරන කෙනා උපදෙස් දෙන කෙනා ඇවිල්ලා කියනවා බලාපොරොත්තු තියාගන්න එපා මේ වෙලාවේ ඔබ World Cup එක දිනන්නේ නැහැ කියලා. India is a far stronger team. And South Africa are coming up as well. They might even beat you. ඉන්දියා ගොඩාක්ම ප්‍රබලයි දැන්. ඊට පස්සේ සවුත් ඇෆ්‍රිකාව තවත් ඊට වඩා සාර්ථකයි. But you, no chance you have of winning the World Cup. ඔබට කිසිම අවස්ථාවක් නැහැ මේ ලෝක කුසලානේ දිනන්න. Now, would a coach like that be a good coach? ඇත්තට මේ වගේ කෝච් කෙනෙක් ඉන්නවා නම් උපදේශක ක්‍රිකට් ක්‍රීඩාවේ උපදෙස් දෙන කෙනා ඇත්තට මෙයා හොඳ කෙනෙක්ද?
If you say you're going to lose, of course you do lose. ඔබට ඔබ කොයි වෙලෙත් කියලා තියෙන්නේ ඔබට ඔබ පරදින්න යනවා කියලා නම් ඇත්තටම ඔබ පරදිනවා. So a good coach, say the coach of the Australian cricket team, has to be a good liar. ඇත්තටම හොඳ ක්‍රිකට් කණ්ඩායමක හොඳ කෝච් කෙනෙක්ට නිතරම කෝච්ට වෙන්නේ හොඳ බොරුකාරයෙක් බවටත් පත් වෙන්න. To break his precepts. So you can win. Yes, you're as good as anybody else. එයාට සීල් කඩලා කියන්න වෙනවා. ඔව් ඔබට දිනන්න පුළුවන්. ඔබ කොහොම හරි දිනනවා කියලා. And then actually maybe they can win. ඇත්තටම ඊට පස්සේ ඒගොල්ලන්ට පුළුවන් වෙයි දිනන්න. It's not really lying. It's just knowing the possibilities. ඇත්තට මේක බොරු කීමක් නෙමෙයි. විය හැකි දේ පිළිබඳව දැන ගැනීම. The board is round. It can go both ways. Who knows who's going to win? So because of that, you have to give yourself that encouragement. ඒ නිසාම ඔබව දිනයි කියන හැඟීමෙන් ඔබට දෙන්න වෙනවා මේ ධෛර්යමත් කිරීම. Not I can't. Just I haven't yet. That's why in meditation, as a Buddhist monk, as a Buddhist nun, as a layperson, it's not I can't meditate, it's not I can't get nimitta, it's not I can't get jhana, it's not I can't get enlightened. It's just ඇත්තටම බෞද්ධ භික්ෂුවක් භික්ෂුණියක් උපාසකෙක් උපාසිකාවක් විදියට ඔබ හිතන්න හොඳ නැහැ මට බෑ මේ නිමිත්ත ලබා ගන්න මට ධ්‍යාන ලබා ගන්න මට රහත් භාවයටපත් වෙන්න බෑ කිය හිතන්න එපා. I haven't yet. There's no such thing as can't. ඒ බෑ කියන හැඟීමක් නෙමෙයි මෙතන තියෙන්නේ. Haven't yet. තවම නැහැ කියලා. And to encourage you with all these other great beings in the time of the Buddha who became enlightened. බුදුරජාණන් වහන්සේගේ කාලේ ඒ ඊ타මත්ම ශ්‍රේෂ්ඨ අය බුදුහාමුදුරුවන්ගේ කාලේ රහත් භාවයට පත් වුණු අය prostitutes. බලන්න ඒගොල්ල ඇත්තටම සමහර වෙලාවට ගණිකා වෘත්තියේ යෙදිච්ච අය. Street sweepers. මාර්ග ශෝධකයෝ, කසල ශෝධකයෝ. Dwarfs like Badali. Those with physical disabilities. හරියට හිඟන්න වගේ එක්කෝ ශාරීරිකව ආබාධ තිබිච්ච අය, දුර්වලතා තිබිච්ච අය. Crazy ladies like Patachara. පටාචාරා වගේ උමතුවටපත් වෙච්ච අය. These weren't superstars. ඒගොල්ල තමයි සුපර් ස්ටාර්ස් උනේ. බබලෙන තරු උනේ. These were ordinary people who, because they understood the path, got jhanas and became fully enlightened. ඒගොල්ල රහත් භාවයට පත් වුණා. ඒගොල්ල සුපිරි තරු බවට පත් වුණා. බුදුහාමුදුරුවෝගේ මාර්ගය අවබෝධ කරගෙන ඒ ඵල ලබාගෙන. If they can, you can. අන්න ඒ අයට පුළුවන් නම් ඔබටත් පුළුවන්. Why not? ඇයි බැරි? So giving yourself that encouraging, programming your mindfulness. අන්න ඒ ශක්තිය, ධෛර්යය මනසට දීම ඇත්තටම ඔබේ මනස සැලසුම් කරණය කිරීමයි. That's one of my jobs, is to be your coach. ඒක මගේ එක රාජකාරියක්. ඔබේ කෝච් බවට පත් වීම, ඔබට උපදෙස් දෙන ක්‍රිකට් පුහුණුකාරයා බවට පත් වෙන එක. So yes, you can, to enhance your skills, to inspire you that yes, it can be done. ඔව් ඔබට පුළුවන් ඔබේ හැකියාවන් පෘතුල කරගෙන ඔව් ඒක කරගන්න පුළුවන් දෙයක් කියන එක. And it's amazing just how much that works. ඒක හරි පුදුමයි. ඒක කොයිතරම් හොඳට වැඩ කරනවද කියන එක. Improves your meditation, no end. එය අවන්තයක් අන්තයක් නැතුවම ඔබේ භාවනාවේදී එය තහවුරු වෙන්න පටන් ගන්නවා. So mindfulness is not just being aware. It's making use of this mindfulness, training it. සිහිය කියලා කියන්නේ මේ සාමාන්‍යයෙන් දැන ගැනීමම පමණක් නෙමෙයි, ඒ සිහිය ප්‍රයෝජනයට ගැනීම. Mindfulness also remembers instructions. මේ සිහිය විශේෂයෙන්ම උපදේශ මතක තියාගන්නට පුළුවන්. It knows what to do. එය දන්නවා කුමක්ද කරන්න ඕන කියලා. It is like the driver of a vehicle. He doesn't just know where he is. ඒක හරියට වාහනයක රියදුරෙක් වගේ. ඔහු
ඇත්තටම තමන් ඉන්නේ කොහෙද කියලා දන්නව විතරක් නෙමෙයි in the journey he is undertaking. He also understands which way to go. ඒ ඇත්තටම දන්නව යන්න ඕන මාර්ගයත් මොකක්ද කියලා. තමන් ඉන්න තැන වගේම යා යුත්තේ කොහෙද කියලාත් ඒ ඩ්‍රයිවර් දන්නවා. Whether to accelerate, whether to slow down. It ඒක knows the වේගවත් කරනවද හිමින් යනවද කියලා. path and remembers the instructions. ඒ වගේම මතකයි ආවේ ගියේ කොහෙන්ද කියලා. And I've given you many instructions on දැන් this ඔබට දැනටමත් මම බොහෝ උපදේශ දීලායි තියෙන්නේ. retreat, and there's more to come. You give yourself those instructions as well. තව බොහෝ උපදේශ දෙන්නත් තියෙනවා. ඔබටත් මේ උපදේශ දී ගන්න. What is your problem? මොකක්ද ඔබේ ගැටලුව? Why is it you can't get deeper than you have already got so far? ඔබ මෙතෙක් ආපු දුරට වඩා ඔබට ඇයි තව දුරටත් යන්න බැරි? What is the barrier? මොකක්ද තියෙන බාධකය? Don't use willpower. Don't say, I've got to try harder, I've got to sit longer, I've got to force myself. That does not work. බලෙන් කියන්න එපා. සිතුවිලි කැමැත්ත ඇති කරගෙන මම දැන් මෙච්චර දුර ඇවිල්ලා තියෙන්නේ මම තව දුරට ශක්තිමත්ව කරගෙන යන්න ඕන. එහෙම කිය උත්සාහ කිරීමෙන් ඉවත් වෙන්න. Use wisdom power. අනිවාර්යයෙන්ම will power එකට වඩා wisdom power එක. ඒ කියන්නේ චේතනාව ප්‍රබල කර කැමැත්ත ඇති කර යන බලයට වඩා ප්‍රඥාවෙන් යන බලවත් ගමනයි වැදගත් වෙන්නේ. ඒ බලයයි වැදගත් වෙන්නේ. Be smart, not strong. විශේෂයෙන්ම ඔබ ඊටාම සූක්ෂම වෙන්න. ඊටාමත්ම හොඳ කෙනෙක් බවට පත් වෙන්න, ශක්තිමත් කෙනෙක් වෙනවට වඩා සූක්ෂම වෙන්න. Smart meditating, මේ සූක්ෂම විදියට භාවනා කිරීම. not forceful meditating. ඒ වගේම බලවත් විදියට බලෙන් කරන භාවනාවක් නෙමෙයි. And if you're smart, there's no obstacle that you can't overcome. You get into deep meditation and have a wonderful time. And you make me happy. ඔබ ඒ තරම් සූක්ෂම නම්, ඊටමත් බුද්ධිමත් නම් විශේෂයෙන්ම ඔබ හොඳ භාවනාවක් ලබයි, හොඳ ප්‍රතිඵල ලබයි, මමත් සතුටු කරවයි. Let alone yourself. ඔබට ඔබේ පුහුණුව දිගටම කරගෙන යන්න ඉඩ දෙනවා. So that's the talk this morning on programming mindfulness. ඒක තමයි මේ උදෑසන දේශනාව. ඒ කියන්නේ මනස සැලසුම් කරණය කිරීම ගැන.